නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. හොඳයි, වාසනාවන්ත පින්වතුනි, අද විස්සැන්නේ කාලයේ අපි ආරම්භ කරන්නේ ඇල්බෙරා විපස්සනා භාවනා මධ්‍යස්ථානයේ මගින් ඒ පවත්වනු ලබන විශේෂ ධර්ම දේශනාව සහ ධර්ම සාකච්ඡාවේ ආරම්භක වැඩසටහන. ඉතින් මේ සඳහා මේ අවස්ථාවෙන් එකතු වෙලා කිහිප දෙනෙක් වැඩසටහනට සම්බන්ධ වෙන අතර තව පිරිසක් ඒ සවුම් හරහා මෙම වැඩසටහනට සම්බන්ධ වෙමින් සිටිනවා. ඉතින් අද මේ පිරිසට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සූත්‍ර පිටකයට අයිති මජ්ක්‍ධිම නිකායේ කියන ග්‍රන්ථයේදී මූල කොටසට, එහෙම නැත්නම් මූල මන්නස්සිරි කියන කොටසට අයිති විශේෂ සූත්‍ර දේශනාවක්. මේ දේශනාවේ නම තමයි චූල වේදත්ත සූත්‍රය. චූල වේදත්ත සූත්‍රය සාකච්ඡාවේ ස්වරූපයෙන් සිද්ධ කරන ලද දේශනාවක් නිසා මම විශේෂයෙන් මේ දේශනාව තෝරාගත්තා. අපි හැම දෙනෙකුටම ධර්ම දේශනාවක් වගේම ධර්ම සාකච්ඡාවක් මේ සූත්‍ර දේශනාව තුළින් සිදු කරන්නට පහසු නිසා. අපි දන්නවා බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය රස වශයෙන් ගත්තම මේ ධර්මයේ තුළ තිබෙනා වූ රසය තමයි විමුක්ති රසය කියන එක. මේ ධර්මයේ කොතනින් ගත්තොත් මේ ධර්මය තුළින් සිද්ධ කරන්නේ අපේ හිතේ තිබෙනා වූ රාග ද්වේෂ මෝහ ආදිය දුරු කරලා අපිව පියවරෙන් පියවර නිවන් කරා සමීප කරන එක. ඉතින් මේ නිවන් රසය තමයි අපි විමුක්ති රසය කියලා අපි හඳුන්වන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඒ විදිහට රස වශයෙන් ගත්තොත් ඒක වෙනවා. ඒ කියන්නේ කොතනින් ගත්තොත් මේ ධර්මයේ තිබෙන්නේ නිවන් රසය, විමුක්ති රසය. ඊළඟට ඒ දේශනාව ධර්ම විනය වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ධර්මය සහ විනය. හොඳ දැන් අපි කතා කරගෙන ආවේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය රස වශයෙන් ඒ විදිහට. එතකොට ඒ රස වශයෙන් මේ ධර්මය තුළ තිබෙන්නේ විමුක්ති රසය කියන කාරණාව. ඊළඟට ධර්ම විනය වශයෙන් දෙආකාර වෙනවා. ඊළඟට පිරිවෙන වශයෙන් තුන් ආකාර වෙනවා. ඒ තමයි සූත්‍ර පිටකය, විනය පිටකය සහ අභිධර්ම පිටකය. ඊළඟට සත්‍ය වශයෙන් චතුර්විධයි හතර ආකාරයි. ඒ තමයි දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍යය. ඊළඟට නිකාය වශයෙන් පස් ආකාර වෙනවා. දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුත්ත නිකාය, අංගුත්තර නිකාය, ඛුද්දක නිකාය වශයෙන්. අංග වශයෙන් නව ආකාරයකින් දක්වනවා. ඒක නම් කියනවා නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රය කියලා. සුත්ත, ගේය, වෛයාකරණ, ගාථා, උදාන, සූත්‍ර, ජාතක, ආභූත ධම්ම, වේදාන්ත කියලා. ඒ නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රය.. ඊළඟට ධර්ම ස්කන්ධ වශයෙන් 85,000ක් තියෙනවා. සූත්‍ර පිටකයේ 21,000කුත්, විනය පිටකයේ 21,000කුත්, අභිධර්ම පිටකයේ 42,000 වශයෙන් ධර්ම ස්කන්ධ වශයෙන් ගත්තට පස්සේ 84,000ක් වෙනවා. ඉතින් ඔය බුදුරජාණන් වහන්සේගේ ධර්මය බුදුරජාණන් වහන්සේ විසින් බෙදා දක්වන ස්වභාවය අතරින් ධර්ම විනය වශයෙන්, ඒ වගේම නවාංග ශාස්ත්‍ර ශාසනය කියන එක බුදුරජාණන් වහන්සේගෙන් බෙදා දැක්වීමක්. ඉතින් ඊට පස්සේ සංගීත මහරහතන් වහන්සේලා තමයි ඔය ත්‍රිපිටක වශයෙන් ධර්මය සංග්‍රහ කරන්නට යෙදුනේ. ඒ බෙදා දැක්වීම පළවෙනි ධර්ම සංගායනාවෙන් තමයි ආරම්භ වුණේ. ඉතින් ඊට පස්සේ තවදුරටත් අටුවා වලට එනකොට වෙන 84 ධර්ම ස්කන්ධය වශයෙන් බුදුරජාණන් වහන්සේගේ දේශනාවන් ධර්ම ස්කන්ධ විදියට බෙදා දැක්වීම සිදු වෙලා තිබෙනවා. ඉතින් ඔය අතරේ පින්නතුනේ නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රය කියන එකට ආවේදී දේශනාවක් තමයි අද මම මාතෘකා කරගත්ත මේ චූල භේදං සූත්‍රය කියන එක. නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රයේ අන්තිම අංගය තමයි වේදංග කියලා කියන්නේ. සුත්ත ගේය වේයාකරණ ගාථා උදාන ඉතිවුත්තක ජාතක අබ්බෝධ ධම්ම වේදංග. ඔය තමයි නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රය. ඉතින් බුදුරජාණන් වහන්සේ විසින්ම මේ නවාංග ශාස්ත්‍ර ශාස්ත්‍රයෙන් හඳුන්වා දී තිබෙනවා. එක් අවස්ථාවකදී බහුශ්‍රැත ධර්මධර කෙනෙක් වෙන්නේ කොහොමද කියලා බුදුරජාණන් වහන්සේගෙන් විසුවක් විමසා සිටපු අවස්ථාවේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා බහුකෝ මයා භික්ඛවේ ධම්මෝ දේශිතා සුත්තං ගේයං වේයාකරණං ගාථා උදාන සූත්‍ර ජාතක ධර්මං අවබෝධ ධම්මං වේදන්නං චතුප්පදං යේච භික්ඛවේ භික්ඛු අත්ථමඤ්ඤාය ධම්මමඤ්ඤාය ධම්මානුධම්ම පටිපන්නෝ බහුශ්‍රුත ධම්මධරෝ භික්ඛූති ආයතනය කියලා. මේ විදිහට බුදුරජාණන් වහන්සේ නවාංග ශාස්ත්‍ර ශාසනය හඳුන්වා දෙමින් ඒ අවස්ථාවේදී මේ බහුශ්‍රැත කියන වචනය ඊටනම් දුකවන්තරන්ගේ අදහස ඉදිරිපත් කරන්න කියුනේ යම් කිසි කෙනෙක් මෙන්න මේ කියන්නා වූ නවාංග ශාස්ත්‍ර ශාසනය ඒ නවාංග ශාස්ත්‍ර ශාසනයෙන් අනුමත මේ හතර පද ගාථාවක්. මේ මුළු සමස්ත ධර්මයෙන්ම අඩුම තරමේ හතර පද ගාථාවක් හරි හරියට දැනගෙන ඉගෙනගෙන ආරම්භ මෙනෙහි කරමින් ඒ ධර්මය අවබෝධ කරගන්නවා නම් අන්න ඒ කෙනාට තමයි බහුශ්‍රැත ධර්මධර භික්ෂුවක් කියන කියන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. ඒ කියන්නේ මේ මුළු නවාංග ශාස්ත්‍ර ශාසනයක අපි ඉගෙන ගන්න ඕනේ කියලා එකක් නෑ. එහෙම ඉගෙන ගන්න පුළුවන් නම් මතක තියාගන්න පුළුවන් නම් වඩා හොඳයි. නමුත් මේකෙන් එක කොටසක් හරි එක දේශනාවක් හරි අපි හරියට තේරුම් අරගෙන ඒ අනුව අපි අනුගමනය කරලා නැත්නම් මේ ධර්මය අපි තේරලා ඒක අපට අවබෝධ කරගන්නට ඕන කියන එක තමයි විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරලා තිබෙන්නේ. ඉතින් කොහොම නමුත් දැන් අපි අද මේ අවස්ථාවේදී අන්න ඒ නවාංග ශාස්ත්‍ර ශාසනයට අයිති වේදල්ල කියන කොටසට අය සූත්‍ර දේශනාව තමයි තෝරාගත්තේ මේ පින්වතුන්ට පැහැදිලි කරන්න දෙන්නට. වේදල්ල කියන වචනේ තේරුම සාකච්ඡාව කියන එක. සාකච්ඡාව කියන්නේ කෙනෙක් ප්‍රශ්නයක් අහනවා.. එහෙම පිළිතුරු දෙනවා. ඔන්න ඔය විදිහට ප්‍රශ්නෝත්තර ක්‍රමයට පවත්වපු දේශනාවක් තමයි මේ චූල සූත්‍රය කියලා කියන්නේ. ඉතින් මේ දේශනාව සිද්ධ වුණේ රජගහ නුවර වේළුවනාරාමයේ බුදුහාමුදුරුවෝ වාසය කරන කාලේ විශාඛ කියලා උපාසකයෙකු ඒ වගේම දඹදින්නා කියලා භික්ෂුණියක අතර ඒ දෙදෙනා අතර ඇතිවෙච්ච ධර්ම සාකච්ඡාව සංවාදය තමයි මේ චූල සූත්‍රය තුළ ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් මේ දඹදින්නා භික්ෂුණිය පිළිබඳව සඳහන් කරන තැන් තුළ අපි දන්නවා දඹදින්නා භික්ෂුණිය ගැන කියන්නේ මේ බුද්ධ ශාසනයේ භික්ෂුණීන් වහන්සේලා අතර ධර්ම කථික භික්ෂුණීන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලබාගත්තා වූ තෙරණින් වහන්සේ. දැන් එතකොට භික්ෂුන් වහන්සේලා අතර නම් ධර්ම කථික භික්ෂුන්ගෙන් අග්‍රස්ථානය ලබාගත්තේ කොහොමද? අපේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ අග්‍රශ්‍රාවක භාවය ලබාගත්ත සාරිපුත්ත මහා රහතන් වහන්සේ ධර්ම කථික භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථානය වුණේ. එතකොට ඒ වගේම භික්ෂුණීන් වහන්සේලා අතර ඒ නම තුළ ලබා ගැනීමට වාසනාවත් වූ ධම්මදින්නා කියන මහා ගැහිණි වහන්සේ. ඉතින් එතුමිය මේ සඳහා සුදුසුකම් ලබන්න කල්ප ලක්ෂයකට වඩා සසර පාරමී පුරාගෙන පැවිදි බව තමයි අටුවාවන් වල විස්තර කරලා දෙන්නේ. පදුමුත්තර කියන බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ මීට කල්ප ලක්ෂයකට ගැන. අපේ ගෞතම බුදුහාමුදුරුවෝ පහළ වෙන්න කල්ප ලක්ෂයකට පෙර ලෝකෙ පහළ වෙච්ච බුදුරජාණන් වහන්සේ තමයි පදුමුත්තර කියන බුදුහාමුදුරුවෝ. ඉතින් එදා මේ ධම්මදින්නා උත්පත්ති ලැබී හිටියා ඉතාම දුප්පත් කාන්තාවක් වෙලා. ඒ කියන්නේ 16ක් විතර තමයි ඉපදලා හිටියේ. ඉතින් මේ 16 දෙකම තමන්ගේ ඒ වැඩ කරන සිටු මාළිගයට ගිහිල්ලා ඒ සියලු කටයුතු හොයලා බලලා ඒ කටයුතු කාරණාවන් සිත කරගෙන ඇවිල්ලා. ඉතින් ඒ දවසක් ඒ විදිහට මේ දාසිය වතුර ගැනීම සඳහා සැලැස් අරගෙන ලිඳ ළඟට යන අවස්ථාවේදී ඇයට මුණ ගැසෙනවා පදුමුත්තර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක යන වහන්සේ නමක් වෙච්ච සුජාත මහා රහතන් වහන්සේ. ඉතින් ඒ රහතන් වහන්සේ පිණ්ඩපාත වඩින ක්‍රමයේ හිටියේ. මේ දාසිය දැන් දැකලා මේ සුජාත මහා රහතන් වහන්සේ ඈට හිතෙනවා මොනවා හරි දෙයක් පූජා කරගෙන සිටිනවා හොඳයි කියලා. ඉතින් එදා තමන්ගේ ආහාරයට සූදානම් කරගෙන හිටිය රස කැවිලි වගයක් තියලා ඇයට බුදුහාමුදුරුවෝ ඒ බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක සුජාත මහරහතන් වහන්සේට ඒ මොහොතේ පූජා කරනවා. ඉතින් සුජාත මහරහතන් වහන්සේත් මදක් වැඩම කරලා ඇයට පෙනෙන්නම ඒ කැවිලි උන්වහන්සේ වළඳිනවා තැනක වාඩි වෙලා. ඉතින් මේ දකින ඇය ඉතාමත්ම ප්‍රීතියට පත් වෙනවා. සතුටින් පිනා යනවා. ඉතින් ඇය කල්පනා කරනවා මට මුන්වහන්සේට. දානයක් පූජා කරගන්න තිබෙනවා නම් නිවසට වඩම්මවලා කොච්චර වාසනාවක්ද කොච්චර දෙයක්ද කියලා. ඉතින් ඒ අනුව ඇය උන්වහන්සේට ආරාධනා කරනවා දහවල දානය සඳහා වඩින්න කියලා. ඉතින් උන්වහන්සේ ආරාධනාව බාරගෙන ඇයගේ ඒ පැල්පතට දානය සඳහා එදා වඩිනවා. ඇයත් වහ වහා ගිහිල්ලා ඒ කතාවේ සඳහන් වෙන විදියට තමන්ගේ කෙස් වැටිය දිගු වරලස කපලා විකුණලා ඒ ලබා ගන්න මුදල් වලින් තමයි එදා දහවල් දානය සූදානම් කරන්නේ. ඒ තරම් ඇය දුප්පත් තැනැත්තියක්. ඉතින් එදා සුජාත මහරහතන් වහන්සේ පින්වතුනි දින 7ක් නිරෝධ සමාපත්තියට සමවැදිලා නැගිටපු දවස, සමාපත්තියෙන් නැගිටපු දවස. ඉතින් උන්වහන්සේට මේ විදියට මේ දාස්‍ය දම් පූජා කරපු බව ආරංචි වෙනවා ඒ වැඩ කරන තැන ස්වාමි පක්ෂයට. ඉතින් ඒ අය මේ කතාව දැනගෙන ආරංචි වෙලා බොහොම සන්තෝෂයට සතුටට පත් වෙලා මේ දාස්‍ය පිළිබඳ අතිශයින්ම පැහැදිලා මොකද කරන්නේ? තමන්ගේ පුතණුවන්ව දාසිභාවයෙන් මේ තැනැත්තිය නිදහස් කරලා තමන්ගේ පුතණුවන්ව විවාහ කර දීලා ලේලි තනතුරේ තබා ගන්නවා. ඉතින් අර ඒ නිරෝධ සමාපත්තියෙන් සමවැදිච්ච මහරහතන් වහන්සේ කෙනෙකුට දන් පූජා කිරීමේ ප්‍රතිඵලය වශයෙන් තමයි එතරම් මහා සම්පත්තියක් ඒ දවසේම ඇයට ලැබුණාය කියලා බණ පොතේ සඳහන් වෙන්නේ. ඉතින් ඒ නිරෝධ සමාපත්තියට සමවැදිච්ච කෙනෙකුට දානයක් පූජා කළොත් අනිවාර්යයෙන්ම දිට්ඨ ධම්ම වේදනීය වශයෙන් ඒ මොහොතේදීම ආනිසංස ලැබෙනවා කියන කාරණාව අපි අහලා තිබෙනවා. ඉතින් ඒ අනුව ඇය සිටු කුමරියක් බවට පත් වෙලා ඒ ජීවිතය තුළ මහා පින්කම් සිදු කරගන්න කටයුතු කළා. දවසක් තමන්ගේ නැන්දම්මත් එක්ක පදුමුත්තර බුදුහාමුදුරුවන්ගෙන් බණ අහන්නට ගියපු අවස්ථාවකදී බුදුරජාණන් වහන්සේ තමන්ගේ ශ්‍රාවිකාවන් අතර එක්තරා ශ්‍රාවිකාවක ධර්ම කථික භික්ෂුණීන් අතර අග්‍රස්ථානයේ පිහිටවනවා. මේ භික්ෂුණිය අසවල් භික්ෂුණිය ධර්ම කථික භික්ෂුණීන්ගෙන් අග්‍රයි කියලා බුදුහාමුදුරුවෝ තනතුරු ප්‍රදානය කරනවා. ඉතින් ඔන්න ඔය අවස්ථාවේ සිද්ධිය ඇසින් දකින මේ දාසිය කල්පනා කරනවා මටත් කවදා හරි සසර සම්මා සම්බුදුහාමුදුරු කෙනෙකුගේ ශාසනයක මේ වගේ තනතුරක් ලබන්නට තිබෙනවා නම් කොච්චර වාසනාවක්ද කියලා. ඉතින් ඒ අනුව ඇය මේ දැන් සිටු දියණියක් දාසි භාවයෙන් නිදහස් වෙලා ඉතින් ආරාධනා කරනවා බුදුහාමුදුරුවන්ට ඇතුළු මහා සංඝරත්නයට තමන්ගේ මාලිගාවට දානය පිණිස පසුදින වැඩම කරන්න කියලා. ඉතින් බුදුහාමුදුරුවෝ ආරාධනාව පිළි අරගෙන පසුදා දනට වඩිනවා. දන් වළඳලා ඉවර වුණාට පස්සේ ප්‍රාර්ථනා කරනවා මටත් අර භික්ෂුණියට වගේ ධර්ම කථික භික්ෂුණීන් අතර අග්‍රස්ථානය ලැබේවා කියලා. ඉතින් ඒ හිතින් කරපු ප්‍රාර්ථනාව ඒ පදුමුත්තර බුදුහාමුදුරුවෝ තමන්ගේ මනසින් දැකලා එතුමියට ආශිර්වාද කරනවා මීට කල්ප ලක්ෂයක් ගත වුණු තැන මේ ලෝකේ පහළ වෙනවා ගෞතම කියලා සම්මා සම්බුදුහාමුදුර කෙනෙක්. ඒ බුද්ධ ශාසනය තුල ඔබ ධර්ම කථික භික්ෂුණීන් අතර අගතැන්පත් භාවය ලබනවාය කියලා ඒ අවස්ථාවේ විවරණ ලබා දීම සිද්ධ කරනවා පදුමුත්තර සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඉතින් අන්න එතැන් පටන් පින්නතුනේ මහා පින්කම් සිද්ධ කරන ඒ තනතුර පතාගෙන දඹදින්නා ඉන්පස්සේ කළුරිය කරලා දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලබනවා. දිව්‍ය ලෝකයේ සහ මනුෂ්‍ය ලෝකයේ දිගින් දිගටම පමණක් උපත ලබන ධම්මදින්නාවන් ඊට පස්සේ පුස්ස කියන බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වෙච්ච කාලෙත් ඒ වගේම ධනවත් කාන්තාවක් විදිහට උත්පත්ති ලැබලා මහා පින්කම් කරමින් ඒ තමන්ගේ ප්‍රාර්ථනාව සඳහා අවශ්‍ය පාරමිතා ධර්ම පුරාගෙන මේ කල්පයේ ලෝකේ පහළ වෙච්ච ඒ කාශ්‍යප බුදුහාමුදුරුවන්ගේ බුද්ධ ශාසනයේ පවතින කාලේ, ඒ කියන්නේ අපේ බුදුහාමුදුරුවන්ට කලින් මේ ලෝකේ පහළ වෙච්ච බුදුහාමුදුරුවෝ තමයි කාශ්‍යප බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ. ඉතින් ඒ කාශ්‍යප බුදුහාමුදුරුවන් කාලෙත් මනුෂ්‍ය ලෝකයේ ඇය උත්පත්තිය ලැබනවා. එතකොට ඇය රාජ කුමාරිකාවක් විදිහට තමයි උපදින්නේ. ඒ කාලේ මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 20,000ක්. කාශ්‍යප බුදුහාමුදුරුවන් කාලේ මිනිස්සු පරමායුෂ අවුරුදු 20,000ක් තිබ්බා. එතකොට ඇය පැවිදි වෙන්න අවසර ඉල්ලුවත් ඒ සඳහා අවසර ලැබුණේ නැති නිසා ඒ අවුරුදු 20,000ම කුමර බඹසර රකිමින් බ්‍රහ්මචාරී ජීවිතයක් ගත කළ බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඒ වගේම මහා පින්කම් සිද්ධ කරගන්න කටයුතු කළා. ඉතින් ඔන්න ඔය විදිහට සසර දිව්‍ය මනුෂ්‍ය දෙගතියෙහි පමණක්ම උපදිමින් ආපු ඒ ධම්මදින්නාවන් අපේ බුදුරජාණන් වහන්සේගේ කාලෙදී රජගහ නුවර ධනවත් සිටු කුලයක සිටු කුමාරිකාවක් විදියට උත්පත්ති ලබනවා. ඉතින් නිසි කල වයසට පැමිණියාට පස්සේ ඇය ආවාහ විවාහ කරලා දෙන්නේ විසාක කියන සිටුවරයාට. එතකොට දැන් මේ විසාක සිටුතුමා කියලා කියන්නේත් පින්නතුනි බිම්බිසාර මහරජතුමාගේ බොහොම හිතවත් පුද්ගලයෙක්. බුදුහාමුදුරුවෝ රජගහ නුවරට වැඩම කරපු මුල්ම අවස්ථාවේදී ඒ පවත්වපු ධර්ම දේශනාවන් අහලා බිම්බිසාර රජතුමා සෝතාපන්න වෙනකොට තව බොහෝ පිරිසකුත් එක්ක මේ විසාක උපාසකතුමත් සෝතාපන්න භාවයට පත් වෙලා හිටියේ. ඉතින් එක දවසක් විසාක උපාසකතුමා බුදුහාමුදුරුවෝ ළඟට ගිහිල්ලා ධර්ම සාකච්ඡාවන් ධර්ම ශ්‍රවණය කරමින් ඉන්න අවස්ථාවේදී එතුමා අනාගාමී ඵලයට පත් වුණා. ඉතින් අනාගාමී භාවයට පත් වුණාට පස්සේ පින්නතුනි එයා කාමයන් පරිහරණය කරන්නේ නැහැ. පංචකාමයන්ට ගිජු වෙලා ඒවා පරිහරණය කිරීමක් සිදු වෙන්නේ නැහැ අනාගාමී කෙනෙකු අතින්. ඒ කියන්නේ මිල මුදල් පරිහරණය කිරීම, ඒ වගේම අඹුසැමි ජීවිත ගත කිරීම ආදිය අනාගාමී තත්ත්වයට පත් වුණාට පස්සේ ඒ කෙනා අතින් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ සඳහා තිබෙන්නා වූ උපක්ලේශ එහෙම නැත්නම් ක්ලේශ ධර්ම අනාගාමී තත්ත්වයට පත් වෙනකොට ප්‍රහාණය වෙන නිසා එහෙම සිද්ධ වෙන්නේ. ඉතින් විසාක උපාසකතුමා එදා අනාගාමී ආර්ය ශ්‍රාවකයෙකු විදියට තමයි තමන්ගේ මාලිගාවට පැමිණියේ. ඉතින් වෙනදා ධම්මදින්නා කුමාරිය කුමාරිකාව සිටු දියණිය සඳලු තලයට වෙලා බලාගෙන ඉන්නවා තමන්ගේ ස්වාමි පුරුෂයා පැමිණෙනකම්. එතකොට ඇය ඒ විදියට ස්වාමි පුරුෂයා එහෙම නැත්නම් විසාක උපාසකතුමා දකිනකොට හිනා වෙලා බොහොම සතුටින් පල්ලෙහාට ගිහිල්ලා පඩි පෙළ බැහැලා සිටුතුමාගේ අතින් අල්ලගෙන සිටුතුමාව මාලිගාවට කැඳවගෙන එනවා. ඉතින් ඒ වගේම ඒ විදියට බොහොම සෙනෙහසෙන් ආදරෙන් තමයි මේ දෙන්න තමන්ගේ යුග ජීවිතය ගත කළේ. නමුත් එදා විසාක උපාසකතුමා බොහොම සංවරව බිම් බලාගෙන වගේ තමයි මාලිගාවට ආවේ. තමන්ගේ දේවිය උඩුමහලේ ඉඳලා බලාගෙන ඉන්නවා වෙනද නම් උඩ බලලා දේවිය දිහා බලලා සිනහ වෙලා ඒ විදියට කටයුතු කරන්නේ. ඉතින් අද එහෙම නෙමෙයි, බිම් බලාගෙන එනවා. ඉතින් දේවියට දැන් හිතේ බොහොම සංකාවක් තියෙනවා. අද ඇයි මගේ ස්වාමියා වෙනදා වගේ නැතුව මා දිහා බලන්නේවත් නැතුව මේ විදියට බිම් බලාගෙන එන්නේ කියලා. නමුත් ඇය පල්ලෙහාට ගිහිල්ලා සුපුරුදු විදියට විසාක උපාසකතුමාට අත දීලා මාලිගාවට කැඳවගෙන යන්න හැදුවත් විසාක උපාසකතුමා ඒක ප්‍රතික්ෂේප කරනවා. ඉතින් වෙනදා මාලිගාවේ දෙදෙනාම එකටම තමයි ආහාර පාන සතුට සාමීචියේ යෙදෙමින් ආහාර පාන ගන්නෙ. ධම්මදින්නාවන් කෑම සූදානම් කරලා විසාක උපාසකතුමාට ආරාධනා කළාට පස්සේ විසාක උපාසකතුමා ධම්මදින්නාවට අඬ ගහන්නේ නැතුව තනිවම ආහාර අනුභව කළා. ඉතින් ඒ වගේම වෙනදා දෙදෙනා එක ඒ යහන් ගැබක නිදාගත්තත් එදා විසාක උපාසකතුමා සිරිහන් ගැබට යන්නේ නැතුව වෙනම කාමරයක් සූදානම් කරගත්තා. ඉතින් මේ සියලු සිදුවීම් දෙස ධම්මදින්නාවන් බොහොම කනගාටුවෙන් බලාගෙන හිටියා. මේ පිළිබඳ එකපාරටම ප්‍රශ්න කරන්න ගියේ නැහැ. නමුත් ඇය දැක්කා තමන්ගේ ස්වාමි පුරුෂයා බොහොම සතුටෙන් ඉන්නේ. එහෙම හිතේ මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තිබෙනවයි කියන එකක් තමන් ඒ ඔහුගේ මුහුණෙන් ඇයට දකින්නට ලැබුණේ නැහැ. ඉතින් කොහොම නමුත් මේ පිළිබඳව ඇය සුදුසු වෙලාවක් බලලා විසාක උපාසකතුමාගෙන් විමසනවා. ස්වාමීනි ඔබ බොහොම වෙනස් වෙලා ඉන්නේ, වෙනද වගේ නෙවෙයි. ඇයි මෙහෙම වෙන්න හේතුව? ඔබතුමාට වෙනත් කවර හෝ කාන්තාවක් පිළිබඳව අදහසක් එහෙම තිබෙනවද? එහෙමනම් කියන්න, මේ මම මගේ ඒකට කිසිම විරුද්ධත්වයක් නෑ, ඔබතුමාගේ සතුටට මම කැමතියි කියලා. ඉතින් විසාක උපාසකතුමා කියනවා නැහැ, එහෙම කිසිම අදහසක් මගේ හිතේ කා පිළිබඳවත් ඇත්තේ නෑ කියලා. එහෙමනම් ඇයි ඔබතුමා සහ අප දෙදෙනා අතර යම්කිසි කවුරු හරි මොනවා හරි කියලා ඒ වගේ විරසක භාවයක් ඇති කරලද? නෑ, එහෙම එකකුත් නෑ කියලා කිව්වා. ඉතින් ඊළඟට එහෙමනම් ඔබතුමා මේ විදියට වෙනදා වගේ නැතුව එහෙම කටයුතු කරන්නේ කුමක් නිසාද කියන එක ධම්මදින්නා තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් විසාකගෙන් ඇහුවා. අන්න ඒ වෙලාවේදී විසාක උපාසකතුමා කල්පනා කළා මම මේ වෙලාවේදී ධම්මදින්නාවන්ට මේ කාරණාව පැහැදිලි කරලා දුන්නේ නැතොත් ඇය බොහොම දුකට දොම්නසට සන්තාපයට පත් වෙනවා. ඉතින් ඒ නිසා මේ කාරණාව පැහැදිලි කර දෙන්න දුෂ්කර වුණත් මම කොහොම හරි මේක කියන්න ඕන කියලා විසාක උපාසකතුමා කිව්වා අද මම බුදුහාමුදුරුවන්ගෙන් ධර්මය ඇහුව විදියට මම මේ ධර්මය අවබෝධ කරගත්ත ආකාරයට මට තවදුරටත් මේ පස්කම් සැප පරිහරණය කරන්න පුළුවන් කමක් ඇත්තේ නෑ කියලා. මම මේ විදියට අනාගාමී ඵලයට පත් වුණාය කියන එක ඒ අවස්ථාවේ විසාක උපාසකතුමා ධම්මදින්නාවන්ට පැහැදිලි කළා. එහෙම කියලා උපාසකතුමා කියනවා ඒ නිසා ධම්මදින්නාවනි ඔබ කැමතිනම් මම සතුටුයි ඔබට ඔබගේ පැත්තෙන් ලැබිච්ච 40,000ක් 40 කෝටියක් ඒ වස්තුවත් මට අයිති 40 කෝටියක් ධනයත් කියන මේ 80 කෝටියක් ධනය ඔබට තනිකරම පවරලා දෙන්න. මේ සියල්ල ඔබ බාරගෙන ඔබ කැමති නම් යම්කිසි කෙනෙක් නැවත විවාහ වෙන්න ඔබට ඒ සඳහා මම අවසර ලබා දෙන්න කැමතියි කියලා. එහෙම නැත්නම් මම මේ නිවසේ ඔබගේ වැඩිමල් සහෝදරයා වගේ ඉන්නම්, ඔබ මගේ නැගණියසේ සලකා ඔබ මා ආරක්ෂා කරන්න රැක බලා ගන්නම් කියලා විසාක උපාසකතුමා ධම්මදින්නාවන්ට ප්‍රකාශ කළා.. ඉතින් ඒ වෙලාවේ ධම්මදින්නාවෝ විසාක උපාසකතුමාට කියනවා, ස්වාමීනි ඔබතුමා වමාරපු දෙයක් මට බාරගන්න කියලාද කියන්නේ? ඔබතුමා ප්‍රතික්ෂේප කරපු දෙයක්, ඔබතුමා වමාරපු දෙයක් මට අවශ්‍ය නැහැ. ඔබතුමා ඔය කියන ධර්මය ඔබ අවබෝධ කරගත්තයි කියන ඔය උත්තරීතර ඵලය ධර්මය කාන්තාවක් වන ස්ත්‍රියක් වන අපිට අවබෝධ කරගන්න කැප නැද්ද? අපිට අවබෝධ කරගන්න පුළුවන්කමක් නැද්ද කියලා. ඉතින් විසාක උපාසකතුමා ඒ වෙලේ ධම්මදින්නාවන්ට කියනවා, එහෙම නෙමෙයි, මේ ධර්මය අවබෝධ කරගන්න, ධර්මය දකින්න ස්ත්‍රී පුරුෂ භේදයක් නෑ. මේ ධර්මය යම් කිසි කෙනෙක් දකිනවා නම් පිනතුනේ ඒ කෙනා ස්ත්‍රියක් හෝ වේවා පුරුෂයෙක් හෝ වේවා, ඒ අවබෝධයේ කිසිම වෙනසක් නැති බව තමයි බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කරලා තිබෙන්නේ. ඒ කියන්නේ සෝතාපන්න වුණා නම්, සකදාගාමී වුණා නම්, එහෙම නැත්නම් අනාගාමී භාවයට පත් වුණා නම්, එහෙම නැත්නම් රහත් බවට පත් වුණා නම්, ඒ ඵලයේ කිසිම වෙනසක් නැහැ. මේ ස්ත්‍රියක් විසින් අවබෝධ කරගත්තා වූ කියලා හෝ පුරුෂයෙක් විසින් අවබෝධ කරගත දෙයක් කියලා හෝ ඒ නිවනේ පින්නතුනි කිසිම වෙනසක් නැහැ. ඉතින් ඒ කාරණාව මේ විසාක උපාසකතුමා ධම්මදින්නාවන්ට ඒ වෙලාවේ පැහැදිලි කළා. ඉතින් ඒ වෙලාවේ ධම්මදින්නාවෝ විසාක උපාසකතුමාගෙන් අවසර ඉල්ලා හිටියා. එසේනම් ස්වාමීනි මම කැමැති භික්ෂුණී ශාසනයෙහි පැවිදි භාවය ලබා ගන්න ඔබ අවසර දෙනවා නම්. ඉතින් විසාක උපාසකතුමාත් බොහොම සතුටින් එයට ප්‍රකාශ කළා, ඔබට මම ඒ සඳහා අවසර ලබා දෙනවා කියලා. ඉතින් ඒ අනුව පින්වතුනි මහා පෙරහරකින් බිම්බිසාර රජතුමාගේත් අනුග්‍රහය ලබාගෙන ඒ ධම්මදින්නාවන් ආවාහ විවාහ කරගෙන රැගෙන ආපු පෙරහැරටත් වඩා මහා විශාල පෙරහැරකින් ඇය භික්ෂුණී ආරාමයට එක්කගෙන ගිහිල්ලා භික්ෂුණීන්ට බාර දුන්නා. ඉතින් ඔන්න ඔය විදියට භික්ෂුණී ශාසනයෙහි ප්‍රවෘජ්‍යාව පැවිද්ද ලබාගත්ත මේ ධම්මදින්නාවන් පසු කාලයක ඒ සවැත් නුවරින් නික්මිලා යනවා. ඒ තමන්ගේ ඥාති හිත මිත්‍රාදීන් නිතර පැමිණිලා කතා බහ කරන නිසා, සුව දුක් විමසන නිසා ඒ පලිබෝධයෙන් නිදහස් වෙලා ධර්මය වහ වහ අවබෝධ කරගන්න ඕන කියන අදහසින් තමයි ඇය ඒ විදියට පිටත් වෙලා යන්නේ දුෂ්කර ගම්මානයකට. ඉතින් ඒ විදියට ගම්මානයකට ගිහිල්ලා බණ භාවනා කරන ධම්මදින්නා මෙහෙණින් වහන්සේ නොබෝ දිනකින්ම මහරහත් භාවයට පත් වුණා. ඉතින් රහත් භාවයට පත්වීමෙන් අනතුරුව එතුමිය නැවතත් කල්පනා කරනවා, මම අවබෝධ කරගත්ත මේ ධර්මය මම අනිත් අයට කියා දෙන්න නම් මම ආපහු සවැත් නුවරට රජගහ නුවරට වැඩම කරන්න ඕන කියලා රජගහ නුවරට එතුමිය වැඩම කරනවා. ඉතින් වැඩම කරලා වේළුවනාරාමයට අසලේ භික්ෂුණී ආරාමයේ එතුමිය වැඩ සිටින බව විසාක උපාසකතුමාට ආරංචි වෙනවා. ඉතින් ඒ ආරංචියත් සමග ඔහු කල්පනා කරනවා පැවිදි වෙලා වැඩි කාලයකුත් නැහැ, භාවනා කරන්න කියලා පිට පළාතකට ගියා. දැන් ඉක්මනින්ම නැවත එතුමිය රජගහ නුවරට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇය පැවිද්දේ කලකිරිලාද, පැවිද්ද එපා වෙලාද කියලා එතුමාගේ හිත තුළ කිසියම් කුකුසක් ඇති වෙනවා. ඉතින් ඒ අනුව ඔහු කල්පනා කරනවා මම මේක කෙලින්ම ගිහිල්ලා ධම්මදින්නාවන්ගෙන් අහන එක සුදුසු නෑ. ඒ නිසා මම වෙනත් විදියකට ඇයව පරීක්ෂා කරන්න ඕන කියලා අදහස් කරපු මේ අනාගාමී උපාසක විසාක එදා ඒ මෙහෙණි ආරාමයට ගිහිලා ධම්මදින්නාවන් මුණ ගැසෙනවා. ඉතින් අන්න ඒ අවස්ථාවේදී පින්නතුනි විසාක උපාසකතුමා සහ ධම්මදින්නාවන් අතර ඇතිවෙච්ච සාකච්ඡාව තමයි. මේ චූල වේදල්ල සූත්‍රය තුල අන්තර්ගත වෙලා තිබෙන්නේ. ඉතින් අපි ඒ කාරණා ටික මතක් කරන්ට යෙදුනේ මේකේ පසුබිම තේරුම් ගත්තට පස්සේ මේ සූත්‍ර දේශනාව අපිට වටහා ගන්න, මේ දේශනාව පිළිබඳව අපිට හිතේ සද්ධාව තවත් වර්ධනය කරගන්නට උපකාරක වෙන නිසයි. ඉතින් එහෙමනම් ආර්ය ශ්‍රාවකයන් දෙදෙනෙකු අතර ඇතිවෙච්ච ගැඹුරු ධර්ම සාකච්ඡාවක් තමයි පින්නතුනි මේ චූල වේදල්ල සූත්‍රය කියලා කියන්නේ. එතකොට විශාක උපාසකතුමා ධම්මදින්නාවන් මුණ ගැහිලා ඇයගෙන් අහන පළවෙනි ප්‍රශ්නය තමයි සක්කායෝ සක්කායෝති අය්යේ උච්චති කතමෝ නුකෝ අය්යේ සක්කාය උත්තෝ භගවතාති. එතකොට මේ ප්‍රශ්නය තමයි සක්කාය සක්කාය කියලා ආර්යාවනි කියනවා, ධම්මදින්නාවනි සක්කාය සක්කාය කියලා කියනවා. කතමෝ නුකෝ අය්යේ සක්කාය උත්තෝ භගවතාති. ආර්යාවනි භාග්‍යවතුන් වහන්සේ විසින් මොකක්ද මේ සක්කාය කියලා කිව්වේ? එතකොට පින්වතුනි අපි දැන් මෙතන ඉඳන් සාකච්ඡාවක ස්වරූපයෙන් තමයි මේ කාරණා ටික විස්තර කර දෙන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මූලික කරුණු කාරණා ටික දේශනාවක් වගේ දැන් සිද්ධ කරගෙන ආවා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ ඉඳන් පින්වතුන්ටත් මේ සඳහා සහ සම්බන්ධ වෙන්න පුළුවන් ප්‍රශ්න අසමින්, ඒ වගේම මම පින්වතුන්ගෙන් ප්‍රශ්න කරනවා. ඉතින් ඒවාට තමන් දන්නා තරමින් පිළිතුරු සපයාමින් අපිට මේ සාකච්ඡාව මේ දේශනාව ඉදිරියට කරගෙන යන්න පුළුවන්කම තිබෙනවා. එතකොට දැන් අහන ප්‍රශ්නය තමයි මොකද්ද? සක්කාය කියලා කියන්නේ මොකද්ද කියන එක. පින්වතුනි සක්කාය කියන වචනය අපිට හොඳට හුරු පුරුදු වචනයක්. අපි අහලා තිබෙනවා සක්කාය දිට්ඨිය කියලා එකක් පිළිබඳව. විශේෂයෙන්ම සක්කාය දිට්ඨිය කියන එක දස සංයෝජන අතර එකක්. අපි කිව්වොත් සෝතාපන්න භාවයට පත් වෙනකොට කෙනෙක් තුල ප්‍රහාණය වෙන සංයෝජන ධර්ම තිබෙනවා. කීයක්ද? සංයෝජන තුනක්. ඒ අතර පළවෙනි සංයෝජනය තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. ඔය තුන තමයි සෝතාපන්න භාවයට පත් වෙනකොට ප්‍රහාණය වෙන්නේ. ඉතින් අපි හැම කෙනෙකුගේමත් බලාපොරොත්තුව තමයි අඩුම තරමේ මේ ජීවිතේ පුළුවන් නම් සෝතාපන්න වෙන්නවත් මහන්සි ගන්න එකනේ. මේ බුද්ධ ශාසනයට පැමිණිච්ච එකේ ප්‍රයෝජන ගත්ත වෙන්නේ ඒ විදියට අඩුම තරමේ සෝතාපන්න භාවයට වත් පත් වෙන්න අපිට පුළුවන්කම ලැබුණොත් සැබෑ ප්‍රයෝජන ගත්ත කෙනෙක් බවට පත්වන්නේ. ඉතින් ඒ නිසා අපි මේ වගේ කරුණු, මේ වගේ ධර්ම කොට්ඨාස පිළිබඳව ඒවාට ලබලා දීලා තිබෙන අර්ථ පිළිබඳව දැනගන්න එක, පැහැදිලි කරගන්න එක බොහොම වටිනවා. එතකොට පින්වතුනි දැන් මේ සූත්‍ර දේශනාවේ විශාඛ උපාසකතුමා විස්තර කරනවා පංචකෝ ඉමේ ආවුසෝ විශාඛ උපාදානස්කන්ධා සක්කායෝ උත්තෝ භගවතා. විශාඛාවෙනි බුදුරජාණන් වහන්සේ විසින් සක්කාය කියලා ප්‍රකාශ කළේ මෙන්න මේ කියන පංච උපාදානස්කන්ධයයි කියලා. එතකොට සක්කාය කියන වචනේ තේරුම මොකද්ද? පංච උපාදානස්කන්ධය. මොනවද පංච උපාදානස්කන්ධ කියන්නේ? රූප උපාදානස්කන්ධ, වේදනා උපාදානස්කන්ධ, සංඥා උපාදානස්කන්ධ, සංඛාර උපාදානස්කන්ධ, විඥාන උපාදානස්කන්ධ කියන පහ. එතකොට මේ පහ තමයි සක්කාය කියලා කියන්නේ. එතකොට පංච උපාදානස්කන්ධය හඳුන්වන තවත් වචනයක් තියෙනවා, මොකද්ද ඒක? කෙටියෙන් කිව්වොත් මොකද පංච උපාදානස්කන්ධය? තනි වචනයක් කියන්න පුළුවන් නම් පංච උපාදානස්කන්ධය හඳුන්වන තනි වචනයක් ඈ? ඔව්, මේක හැටියට සක්කාය. ඔය මං කියන්නේ ඔව්. තව විදිහකට කියනවා නම් ඒ කියන්නේ සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධය, පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ දුක. සංකිච්ඡේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ කියන්නේ නේ. කෙටියෙන් කියනවා නම් පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ මොකද්ද? දුකට. එතකොට සක්කාය කියලා කියන්නේ එහෙමනම් එක විදිහකට දුක්ඛාරය සත්‍යයට කියන නමක්. ඊළඟට සක්කාය මේ පිළිතුර බොහොම සතුටින් විශාක උපාසකතුමා පිළි අරගෙන නැවත අහනවා, ආර්යාවෙනි සක්කාය සමුදය කියලා එකක් කියනවා. මොකද්ද මේ සක්කාය සමුදය කියලා කියන්නේ? දැන් උතන පංච උපාදානස්කන්ධයනේ සක්කාය කියලා කියන්නේ. ඒ කියන්නේ දුක්ඛාරය සත්‍යය. මොකද්ද සක්කාය සමුදය වෙන්න ඕනේ? එහෙමනම් පංච උපාදානස්කන්ධය නම් දුක නම් සක්කාය, සක්කාය හට සමුදය කියලා කියන්නේ මොකද්ද? හට ගැනීමනේ. දුකේ හට ගැනීම. දුකේ හට ගැනීම මොකද්ද? මේකේ යට පිළිතුර තියෙනවා මං නිකන් අහන්නේ. දැන් දුක හට ගැනීම, දුකේ නිරෝධය, දුක නැති කරන මාර්ගයනේ චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ නේ. ඒතර සක්කාය, සක්කාය සමුදය, සක්කාය නිරෝධය, සක්කාය නිරෝධ ගාමිනී පටිපදාව. ඒ එහෙම කිව්වත් ඒ කියන්නේ චතුරාර්ය සත්‍යමයි. එතකොට එහෙම ගත්තට පස්සේ මොකද්ද දෙවෙනි ආර්ය සත්‍ය? දුක්ඛ සමුදය ආර්ය සත්‍ය මොකද්ද? ඒ තමයි තෘෂ්ණාවනේ, තණ්හාව. එතකොට එහෙමනම් සක්කාය සමුදය වෙන්නේ මොකද්ද? එන පංච උපාදානස්කන්ධය හටගන්න හේතුව වෙන්නේ මොකද්ද? තණ්හාවයි. ඉතින් පිළිතුරු දෙනවා විශාක උපාසකතුමා මෙන්න මේ කියන කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන තුන තමයි සක්කාය සමුදය වශයෙන් භාග්‍යවත් බුදුහාමුදුරුවෝ දේශනා කළේ කියලා. එතකොට තණ්හාවේ ප්‍රභේද තුනක් ගැන මෙතන කතා කරනවා. ඒ තමයි කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව කියලා. මොකද්ද කාම තණ්හාව කියන්නේ? මොකද්ද භව තණ්හාව කියන්නේ? මොකද්ද විභව තණ්හාව කියන්නේ? අපිට මේ ඔන්ලයින් සහභාගී වෙන අයටත් උත්තර දෙන්න පුළුවන්. කාම තණ්හාව, භව තණ්හාව, විභව තණ්හාව කෙටියෙන් විස්තර කරන්න පුළුවන් නම්. කාම තණ්හාව කියලා කියන්නේ මොකේද? භව තණ්හාව කියලා කියන්නේ මොකටද? විභව තණ්හාව කියලා කියන්නේ මොකේද? කවුරු හරි එහෙම උත්තර දෙන්න ඉන්නවද? ඔයාලට අන්මියුට් කරලා උත්තරයක් දෙන්න පුළුවන්. එතකොට හාමුදුරුවන්ට ඇහෙනවා. තෙරුවන් සරණයි. නැද්ද? කාම තණ්හාව කියලා කියන්නේ මොකද්ද? අපි එකක් එකක් අරගමුකෝ නේ. ඉස්සෙල්ලම අපි කතා කරමු කාම තණ්හාව කියන එක. මොකද්ද කාම තණ්හාව කියලා කියන්නේ? කාම වස්තුන් පිළිබඳව පවත්නා වූ කැමැත්ත. මොනවද කාම කියලා කියන්නේ? කාමයෝ කියලා කියන්නේ? උදාහරණ වශයෙන් ගත්තොත්. පංච ඉන්ද්‍රිය සෝච වෙන දේවල්. ඔව්. ඒ කියන්නේ රූප, සද්ද, ගන්ධ, රස, ස්පර්ශ. ඕනේ පංච ඉන්ද්‍රියන්ට ගෝචර වෙන්නේ නේ. ඇසට රූප, කනට සද්ද, නාසයට ගඳ සුවඳ, දිවට රස. අපි කියමු ඕවා ප්‍රියමනාප දේ අරමුණු වශයෙන් ගත්තොත් ප්‍රියමනාප රූප, ප්‍රියමනාප සද්ද, ඊට පස්සේ රස, ඊට පස්සේ ප්‍රියමනාප ස්පර්ශ කයට දැනෙන ඔය කියන දේවල් හැබැයි මේ කාමයෝ නෙමෙයි. ඔය කියන පහ හඳුන්වන වෙන වචනයක් තිබෙනවා. ඒව කාම කියන නමින් හඳුන්වන්නේ නැහැ. අන්න හරි. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. කාමය කියලා කියන්නේ අර කියපු දේවල් පිළිබඳව හිතේ හටගන්නා වූ කැමැත්ත. කාම කියන වචනේ තේරුම කැමැත්තනේ. එතකොට අර කියපු පහ හඳුන්වනවා පංචකාම ගුණ කියලා. කාමයේ හටගන්න හිතකර දේවල් ඒවා. ඒවා කාමය නෙමෙයි. දැන් අපි කාමය නම් මොකද කරන්න ඕනේ? කාමය කියන එක නැති කරන්න ඕනේ නේ, නිරුද්ධ කරන්න ඕනේ නේ. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා මොකද්ද කරන්න ඕනේ අපි? දුරු කරන්න ඕනේ, නැති කරන්න ඕනේ. එතකොට අර්ව කාමයේ වුණා නම් මොකද වෙන්නේ? අපිට රූප නැති කරන්න පුළුවන්ද? ශබ්ද නැති කරන්න පුළුවන්ද? නෑනේ, බෑනේ. ඒව කාමයේ වුණා නම් අපිට කාමයෙන් නිදහස් වෙන්න පුළුවන් කමක් ලැබෙන්නේ නෑ. එතකොට එහෙමනම් බුදුහාමුදුරුවෝ දේශනා කළේ නතේ කාමායානි චිත්‍රානි ලෝකේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ අතෙත්ත තණ්හා විනයන්ති ධීරා කියලා. ඒ කියන්නේ මේ රූප ප්‍රියමනාප රූප සද්ද ගන්ධ රස ස්පර්ශයෝ හඳුන්වන්නේ මේ ශාසනයේ පංචකාම ගුණ කියලා. අන්න ඒ පංචකාම ගුණයන් පිළිබඳව පුද්ගලයා තුළ හටගන්නා වූ ආසාවට තමයි, කැමැත්තට තමයි, ඒ තණ්හාවට තමයි කියන්නේ කාම තණ්හා කියලා. එතකොට දැන් කාම තණ්හාව කියන එක පැහැදිලිනේ නේ. කාම තණ්හාව දුරු වෙන්නේ කාටද? කාම තණ්හාව කියන එක ප්‍රහාණය වෙන්නේ සෝතාපන්න වෙනකොට. එතකොට සෝතාපන්න වෙනකොට අපි ගත්තොත් දස සංයෝජන වශයෙන් ගත්තොත් නැති වෙන්නේ සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. ඒ ටිකනේ. ඒ තුන විතරයිනේ නේ. ඊළඟට කාම රාග, රූප රාග, අරූප රාග, පටිඝ, මාන, උද්ධච්ච, අවිජ්ජා කියන ඒවා නැති වෙන්නේ නෑ නේ. ඒතර කාම රාගය තියෙනවා සෝතාපන්න කෙනාටත්. මොකද දැන් විසාක උපාසකතුමාත් සෝතාපන්න වෙලා නේ හිටියේ නේ. විසාක යුග ජීවි ඔය යුග දීවයකට පත් වුණානේ. දැන් අපි කිව්වොත් විසාකාවෝ දරුවෝ 16ක් හැදුවා කියනවනේ. අවුරුදු 7 දී තමයි සෝතාපන්න වුණේ. ඒත් කාමය පරිහරණය කළා නේ. අනේපිඬු සිටුතුමත් එහෙමයි නේ. නගරෙ හිටපු හොඳම වෙළෙන්දා ව්‍යාපාරිකයා සවැත් නුවර. එතකොට ඒ වගේ ව්‍යාපාර කටයුතු කළා, අඹ දරුවෝ පෝෂණය කළා. ඒ කාමයෝ මේ පංචකාම සම්පත්තීන් පරිහරණය කළා. එතකොට සෝතාපන්න වුණේ කියලා කාම තණ්හාව කියන එක ප්‍රහාණය වෙන්නේ නෑ. එහෙමනම් කාටද නැති වෙන්නේ? සකදාගාමී කෙනාද? අනාගාමී? අනාගාමී වෙනකොට ප්‍රහාණය වෙනවා. ඔව්. පංච ඕරම්භාගීය සංයෝජන කියන දේවල්, ඒ කියන්නේ මේ ඕරම් භාගය කියලා කියන්නේ මේ කාම ලෝකයට ඇද බැඳ දමන කෙලෙස් වලට තමයි ඕරම් භාගීය සංයෝජන කියලා කියන්නේ. කාම ලෝකයට අයිති වෙන්නේ මොනවද? කාම ලෝක කීයක් තියෙනවද? කාම ලෝක අපි අර 31 තලය ගැන කතා කරනකොට ඒකේ කාම ලෝකයට අයිති දිව්‍ය ලෝකේ නෑ අය. එතකොට දිව්‍ය ලෝක හය විතරද කාම ලෝකයට අයිති? 10ක් තියෙනවා කාම ලෝක තියෙනවා. ඔව්. සතර අපායයි. ඔව්. එතකොට කීයද ඔක්කොම? 11යි. කාම ලෝකයට අයිති භූමි 11යි තියෙන, 11ක් තියෙනවා. එතකොට ඔන්න ඔය තැන් වලට සත්වයාව ගේ උත්පත්තිය සකස් කර දෙන්න හේතු වෙන කෙලෙස් වලට තමයි කියන්නේ පංච ඕරම් භාගීය සංයෝජන කියලා. ඒ කියන්නේ අර සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, ඊළඟට කාමරාග පටිඝ කියන පහ. ඔය ටිකට තමයි කියන්නේ පංච ඕරම් භාගීය සංයෝජන කියලා. එතකොට සෝතාපන්න වෙනකොට අර තුනක් නැති වෙනවා, සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. සකදාගාමි වෙනකොට අර කාමරාග පටිඝ කියන දෙක තුනී වෙනවා. ඒ දෙක සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙන්නේ නැහැ, තුනී භාවයට පත් වෙනවා. අනාගාමී වෙනකොට තමයි සම්පූර්ණයෙන්ම මුළුමනින්ම ඔය සංයෝජන ධර්ම පහම, ඒ කියන්නේ මුලින් තුනක් ප්‍රහාණය වෙලා තිබ්බා. අනාගාමී වෙනකොට ප්‍රහාණය වෙන්නේ අර කියපු කාමරාග පටිඝ කියන දෙක. ඒ කියන්නේ කාම තණ්හාව කියන එක අනාගාමී භාවයට පත් වෙනකොට මුළුමනින්ම ප්‍රහාණය වෙනවා. දැන් එතකොට පැහැදිලි මොකද්ද කාම තණ්හා කියලා කියන්නේ කියන එක. පංචකාම ගුණයන්ට ඇති වෙන ආසාවට කියනවා, තණ්හාවට කියනවා කාම තණ්හා කියලා. ඊළඟට භව තණ්හාව කියලා කියන්නේ මොකද්ද? භව තණ්හාව. හාමුදුරුවනේ භව තණ්හාව කියලා තේරුම් ගන්න තියෙන්නේ පැවැත්මට ඇති කැමැත්ත ආසාව. පැවැත්මට. තිබෙන කැමැත්ත. භව කියන වචනේ සාමාන්‍ය අදහස තමයි පැවැත්ම වීම කියන අදහස. එතකොට මේක හැබැයි මෙහෙමයි ක්‍රම දෙකකට විස්තර කරලා තිබෙනවා. එක ක්‍රමයකට අනුව භව තණ්හාව කියන එක ඔය කාම භව, රූප භව, අරූප භව කියලා අපි අහලා තියෙන භව තුනක් නේ. අන්න ඒ කියන භවයට තිබෙන, ඒ කියන්නේ නැවත උපදින්න තිබෙන කැමැත්ත. ඒ කියන්නේ මේ කාම භවයේ උපදින්න තියෙන කැමැත්ත. ඒ කියන්නේ මිනිසෙක් වෙලා උපදින්න, දෙවියෙක් වෙලා උපදින්න, එහෙම නැත්නම් බ්‍රහ්මයෙක් වෙලා උපදින්න, ඔය කාම රූප අරූප කියන ලෝකවල උපදින්න තියෙන කැමැත්තට තමයි භව තණ්හාව කියලා කියන්නේ. භවයට තියෙන කැමැත්ත. භව තණ්හාව හැබැයි මේ උපදින්න තියෙන කැමැත්ත විතරක් නෙමෙයි. ඉපදිලා ඉන්න හැමෝටමත් මේක තියෙනවා. Taman ඉපදෙලා ඉන්නේ කොතනද? එතන අපි හැම කෙනෙක්ම ඇලිලා ඉන්නේ. අපි ඉන්න තැනට, අපි ආත්ම භාවයට, අපි පරිහරණය කරන්නා වූ මේ පංච උපාදානස්කන්ධයන්ට අපි ඇලිලා තමයි වාසය කරන්නේ. දැන් අපි මනුෂ්‍ය වශයෙන් ගත්තොත් විතරක් නෙවෙයි, දිව්‍ය බ්‍රහ්මයෝ වශයෙන් ගත්තොත් විතරක් නෙවෙයි, අපි ඒවා කියන්නේ සුගති භූමි කියලානේ නේ. සැප ඇති තැන්නේ. මනුෂ්‍ය ලෝකය, දිව්‍ය ලෝකය, බ්‍රහ්ම ලෝකය. නමුත් අපි ගත්තොත් තිරිසන් සත්තු ගත්තත්, පෙරේතයෝ ගත්තත්, දුක උපරිමයෙන්ම තියෙනවා කියන නිරයේ උත්පත්ති ලැබෙන නිර සත්වයෝ ගත්තත් ඒ අයත් තමන්ගේ ආත්ම භාවයට ඇලිලා වාසය කරන්නේ. මොකද අර මහා නිරයේ එක පැත්තකින් ගිනි ජාලාවන් ඇවිලගෙන එනකොට නිර සත්වයෝ මොකද කරන්නේ කියන්නේ? උතුරු පැත්තෙන් ගිනි ජාලාව එනකොට දකුණු පැත්තට පණ කඩාගෙන දුවනවලු. මොකද තමන්ගේ ජීවිතය රැකගන්න. ජීවිතය විනාශ වෙනවට කැමති නෑ. ඉතින් ඒ වගේ තිරිසන් ලෝකෙ ගත්තත් දැන් අපි කියමු දද කුෂ්ඨ හැදිච්ච බල්ලෙක් මේ උදේ ඉඳන් රෑ වෙනකන් මේ මැස්සෝ අහලා පණුවෝ ගහලා මේ දුක් විඳින බල්ලෝ ඉන්නවනේ නේ. දැන් ලංකාවේ වගේ නම් ඉන්න ඒ වගේ. දැන් ඒ විදිහේ බල්ලෙකුට කවුරු හරි පොල්ලක් අරගෙන ආවොත් ගහන්න වගේ. එතකොට මොකද කරන්නේ? ඌ පණ කඩාගෙන දුවනවා නේ. කමක් නෑ ඉතින් මං මේ ජීවිතේ මොන පව්කාර ජීවිතයක්ද ඔන්න මරලා දාපු දෙන් කියලා ඉන්නේ නෑ. මොකද ඒ සතාත් තමන්ගේ ආත්ම භාවයට ඇලී වාසය කරන්නේ. ඉතින් පොළොවේ පස් අනුභව කරන ගැඩිවිලෙක් වෙලා ඉපදුනත් නේ ඒ සතත් තමන්ගේ ජීවිතයට ඇලිලා ඉන්නේ. ඉතින් ඒ නිසා ඒක තමයි කිව්වේ තත්ත තත්ත මේ අර තණ්හාව ගැන විස්තර කරනකොට කියන්නේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා, යා යං තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගත තත්‍ර තත්‍රාභි නන්දිනී කියලා. තත්‍ර තත්‍රාභි නන්දිනී කියලා කියන්නේ මොකද්ද? කොතනද උපදින්නේ? උපදින තැන ඇලෙනවා. ගැඩිවිලෙක් වෙලා ඉපදුනත් ඒකටත් ඒ ආත්මයටත් ආස කරනවා. තිරිසනෙක් වෙලා ඉපදුනත්, පෙරේතයෙක් වෙලා ඉපදුනත් ඒත් එයා ඒ ආත්ම භාවයට ආස කරනවා. නිරසතෙක් වුණත් එහෙමයි. ඉතින් අන්න ඒක තමයි තණ්හාවේ ස්වභාවය. තණ්හාවේ ස්වභාවය තමයි තත්‍ර තත්‍රාභි නන්දිනී කියන එක. ඒ තැන ඇලෙනවා. ඒතර කාම තණ්හා කියලා කිව්වා අපි කාම ලෝකයේ පිළිබඳ තියෙන ආසාව. භව තණ්හාව විස්තර කළා. එක ක්‍රමයක් තමයි මේ ඔය භවයේහි උපදින්න තියෙන කැමැත්ත, යන්න තියෙන කැමැත්ත. කාම භව, රූප භව, අරූප භව කියන මේ ත්‍රිවිධ භවය කෙරෙහිම තිබෙන්නා වූ ආසාව කැමැත්ත. එහෙම නැත්නම් තමන් ඉපදිලා ඉන්න තියෙන තැන ඇලී ගැලී වාසය කරන ස්වභාවය ඒකට කියනවා භව තණ්හා කියලා. භවයට තියෙන කැමැත්ත. එතකොට ඊළඟට මේ විභව තණ්හා. විභව තණ්හාව කියලා කියන්නේ මොකද්ද එතකොට? කාම තණ්හා, කාමයා පංචකාම ගුණයන්ට තියෙන කැමැත්ත, භව තණ්හාව කිව්වා භවයට තිබෙන්නා වූ කැමැත්ත. භව කියනකොට රූප අරූප කාම තුනම අයිති වෙනවා.. විභව තණ්හාව කියලා කියන්නේ මොකද්ද? ස්වාමීන් වහන්සේ භවයෙන් මිදෙන්න තියෙන කැමැත්ත. නැත්තම් ඉපදෙන්නේ නැති වෙන්න හරි මොනවද? එන්න නෝ නෑ කියන්නේ දැන් ආපහු උපතක් එපා කියන වගේ අදහසක්ද? උපතක් නම් ඕනේ නෑ. ඉපදෙන නිසානේ මේ හැම දුකක්ම කියලා අර නිවන කියන දේ තේරුම් ගැනීමකින් තොරව උපතට තියෙන අකමැත්තද? එහෙමයි ස්වාමීන් එහෙමයි මට තේරෙන විදිහට. ඔය වගේ අදහසක් නේ. මේ එතකොට වෙන අදහසක් තියන අය ඉන්නවද කවුරු හරි ඒ ගැන? වෙනස් අදහසක්. හාමුදුරුවනේ මම හිතන්නේ මේ අරූප ධ්‍යාන වල තියෙන කැමැත්ත කියලා. අරූප ධ්‍යාන වල තියෙන කැමැත්ත. ඔව්, අරූප ලෝකෙ උපදින්න තියෙන කැමැත්තද? ඔව්, ටිකක් ළඟින් ගියා. මොකද අර මං කිව්වනේ මේකට මේ උත්තර දෙකක් තියෙනවයි කියලා. භව තණ්හා කියන එකට විභව තණ්හා කියන එකටත් එහෙමයි. එතකොට මේ විභව තණ්හා කියන එක අපි මෙහෙම ගත්තොත් මාර්ගඵල ලබන අනුපිළිවෙල අනුව අපි කියන සෝතාපන්න වෙනවා කෙනෙක්, සකදාගාමි වෙනවා, අනාගාමි වෙනවා, රහත් වෙනවා. ඒ පිළිවෙල ගත්තට පස්සේ කොහොමද මේ තණ්හාවන් ප්‍රහාණය වෙන්නේ? මොන පියවරවන් වලදීද? එතකොට කාම තණ්හාව කියන එක ප්‍රහාණය වෙන්නේ මොන අවස්ථාවේදීද? අපි කලින් කිව්වා. අනාගාමි. අනාගාමි වෙනකොට කාම තණ්හාව දුරු වෙනවා කියලා. භව තණ්හාව නැති වෙන්නේ කොතනදීද? සෝතාපන්න වෙනකොට නැති වෙනවද? සකදාගාමි වෙනකොටද? අනාගාමි වෙනකොටද? රහත් වෙනකොටද නැති වෙන්නේ? ඔය කොතන එක තැනකදී නැති වෙන්න ඕන නේ? රහත් වෙනකොට කියලා මට හිතෙන ස්වාමීන් වහන්සේ. රහත් භාවයට පත් වෙනකොට කියලා අපි දැනට ගමුකෝ නේ. ඔය එතකොට එහෙමනම් විභව තණ්හාව. විභව තණ්හාව කියලා මට හිතෙන්නේ ඔතන ඇත්තටම දැන් උච්ඡේදවාදයක් කියලා එකක් තියෙනවනේ. ඒ කියන්නේ මේ ආත්මේ නැත්තම් මේ ඊට පස්සේ ඕන විදිහකට ඉන්න පුළුවන් ආයේ ඉපදෙන්නේ නෑ වගේ. අන්න ඒ වගේ හිත් සිතුවිල්ලකින් තියෙන හැම දෙයක්ම එතකොට ඇලෙනවා, හැම එකටම ඇලි ඇලි ඉන්නවා මේ ආත්මෙ විතරයි කියලා වගේ අන්න ඒ වගේ අදහසක්. ඔව්, නූපදින්න තියෙන කැමැත්ත. ඒ නූපදින්න තියෙන අදහසටත් වැඩිය වැඩිය, ඔව් ඔව්. ඒ කියන්නේ මේ ආත්මෙ විතරයි තියෙන්නේ ඕන දෙයක් කරන්න පුළුවන් කියලා වගේ ඒ වගේ ඔය හැම දෙයක්ම අන්න ඒ වගේ අදහසක් වගේ මට හිතෙන්නේ. නැවත ඉපදීමක් කියන දෙයක් පිළිගන්නේ නෑ. උච්ඡේදය කියන එක උච්ඡේද දෘෂ්ටිය කියන එක තියෙන කෙනා නැවත පුනරුත්පත්තියක් පුනර්භවයක් කියන දෙයක් විශ්වාස කරන්නේ නෑනේ. එයා කියන්නේ අර මේ අර කවුද අජිත කේසකම්බලද කවුද කියලා ශාස්තෘවරයෙක් කියන දෙනවනේ. මේ එහෙමයි ස්වාමීන් වහන්සේ. එයා කිව්වේ භස්මී කෘතස්‍ය දේහස්‍ය පුනරාගමන කෘතක් ඍණං කෘත්වා ඝෘතං පිබේ. ඒ කියන්නේ ණය වෙලා හරි හොඳට පංචේන්ද්‍රියන් පිනවන්න ඕන. එයා උදාහරණයක් විදිහට කියන්නේ ණය වෙලා හරි ගිතෙල් කන්න ඕන කියලා. ගිතෙල් කියලා කියන්නේ පංච භෝජන අතර ප්‍රණීත භෝජන අතර එකක් නේ. ඒකෙන් අදහස් කරන්නේ ණය වෙලා හරි කොහොම හරි හොඳින් හරි නරකින් හරි පුළුවන් තරම් පංචේන්ද්‍රියන් පිනවන්න ඕන කියන එක. මොකද හේතුව භස්මී කෘතස්‍ය දේහස්‍ය පුනරාගමනං කෘතක්. මේ ශරීරය අලු කළාට පස්සේ පුච්චලා දැම්මට පස්සේ එහෙම නැත්නම් පොළොවට පස් වුණාට පස්සේ පුනරාගමනං කෘතක්. ආයෙ නැගිටලා එන්නේ නෑ. ආපහු උපතක් නෑ. ඒ නිසා ඉන්න කාලේ පුළුවන් තරම් සතුටින් විනෝදයෙන් මේ කාලා බීලා එහෙම ජීවත් වෙන්න ඕන කියන අදහස තමයි උච්ඡේද දෘෂ්ටිය කියලා කියන්නේ. දැන් ඒ දෘෂ්ටිය තියෙන අය අද කාලේ ඉන්නවද නැද්ද? ඒ කියන්නේ අපායක් දිව්‍ය ලෝකයක් නෑ, කර්මඵල විශ්වාස කිරිල්ලක් නෑ. ජීවත් වෙන කාලේ පුළුවන් තරම් විනෝද වෙවි සතුටු වෙවි කාලය ගත කරන්න ඕනේ කියලා. මං දැක්ක අර කවුද එක්කෙනෙක් ඒ වගේ පෝස්ට් එකකුත් දාලා තිබෙනවා. මේ ඒ අර මේ කියන්නේ අනගාරික මෑණිවරු පිරිසක පින්තූරයක් දාලා එතකොට හාමුදුරුවෝ ගැනත් එහෙම සඳහන් කරලා මේ අය මේ දැන් බුදුහාමුදුරුවන්ටත් එතෙන්දී මේ දෝෂාරෝපණය කරලා තිබ්බා. මොකද මේ අසුභය ගැන කතා කරනවා, මේ මලකුණු ගැන කතා කරනවා. එතකොට මේ ඔය සසර. ගැන කතා කරනවා. අනිත් ආගම් වල නම් එහෙම නෑ. මේ පව් කළත් ඒගොල්ලන්ට සමාව ගන්න පුළුවන්. ඉතින් මේ බුද්ධ ආගමේ එහෙම නෙමෙයි. මේ මිනිස්සු බයෙන් ඉන්නේ මේ අපාය යයි කියලා. මේ ඔය විදිහට මේ අර මේ බුද්ධ ආගම කියලා කියන්නේ හරියට නෑ එයා කියලාම තිබුණේ නිකන් අර සයිකොලොජි වෙච්ච කට්ටිය තමයි මේකේ ඉන්නේ කියලා. ඒ කියන්නේ නිතරම සාංකාවෙන් දුකෙන් මේ බයෙන් ජීවත් වෙන පිරිසක් ජීවිතේ විඳින්නේ නෑ කියලා ඒගොල්ලෝ. ඉතින් ඒක එයා ඒ දකින ආකාරය මොකද එයා කියන්නේ එහෙම එකක් නැහැ. ඔය අපාය වල කියලා ඒවා නැහැ. දිව්‍ය ලෝක කියලා දෙයක් නැහැ. ඔය මොකොත් නැහැ. පුළුවන් තරම් ඉන්න කාලේ විනෝදයෙන් ඉන්න ඕන කියලා. මේ ජීවිතේ අවුරුදු 60යි 70යි ඉන්නේ. මේ ඉන්න ටිකේ පුළුවන් තරම් සතුටින් විනෝදයෙන් ඉන්න ඕන කියලා. ඒ මතය තමයි ඒ පුද්ගලයා ඉදිරිපත් කරලා තිබ්බේ. ඉතින් බුදුහාමුදුරුවෝ කාලෙත් එහෙම අය හිටියා. ඔය මක්කලි ගෝසාල, අජිත ගේසකම්බල වගේ ශාස්ත්‍රාතුරු හිටියා. එතකොට මේ අපි ඒක ගත්තොත් දැන් එතකොට බුද්ධ ආගම කියලා කියන්නේ මේ දුකින් නිකන් මූණ එල්ලගෙන කනගාටුවෙන් එහෙම ඉන්න උගන්නන එකක්ද නේ? බුදුහාමුදුරුවන්ගේ මූලිකම පරමාර්ථය මොකද්ද? මිනිස්සු අපි හැම කෙනෙක්ම පරම සුවයට පත් වෙනව දකින එක. ඒ කියන්නේ මේ තාවකාලික අර දද කුෂ්ඨ ආදිය හොරි ආදිය කහනකොට ලබන්නා වූ වින්දනයක් තිබෙනවනේ නේ. ඒ වගේ තාවකාලික සන්තෝෂයක් සතුටක් නෙවෙයි බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළේ සදාකාලිකව සැනසෙන ක්‍රමවේදයක් නේ. චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ ඒකනේ. දුක කියලා දෙයක් මේ ලෝකේ තියෙනවා. ඒක කාටවත් බොරු කරන්න බෑනේ නේ. දුක කියන දේ මේ ලෝකේ තියෙන දෙයක්. ඉතින් බුදුහාමුදුරුවෝ දේශනා කළේ මේ දුක දුකයි දුකයි කිය කියා මේ ඉන්න නෙමෙයි, ඒ දුක ප්‍රහාණය කරන්න. ඒ දුකට හේතුව මේ ප්‍රහාණය කළොත් තමයි දුක ප්‍රහාණය කරන්න පුළුවන්කම ලැබෙන්නේ. නැතුව තාවකාලික විනෝදාස්වාදයන් ලබලා තාවකාලික පැලැස්තර දාලා මේකෙන් සදාකාලිකව නිදහස් වෙන්න බෑ කියන එක තමයි බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළේ. දැන් දුකට හේතුව විදියට ලෝකයා දකින්නේ අර අපි කියපු මේ පංචකාම සම්පත් ආදිය තමන්ට පරිභෝග කරන්නට නොලැබීමනේ. ඒ තමන් ප්‍රාර්ථනා කරන ලස්සන රූප, ඒ වගේම සද්ද, ගඳ සුවඳ, ඒ සුව පහසු ස්පර්ශ මේවා තමන්ට හිතන පතන විදියට නොලැබීම නිසා තමයි දුක හටගන්නේ කියලා. තමයි සාමාන්‍ය පෘථග්ජන ලෝකේ හිතන්නේ නේ. ඒකනේ අපි ඒවා පස්සෙම යන්නෙත් නේ. ඒ මොකද අපි ඒවා ලැබීම තුළින් අපිට දුක නැති කරගන්න පුළුවන් කියන අදහසක් තියෙනවා. එහෙමත් නැත්නම් අපි දුකට හේතුව විදියට දකින්නේ මොකද්ද? අපි සතුව පවතින අපි කැමැති දේවල්, අපි ආශා කරන දේවල්, ඒවා අපිට අහිමි වීම. අපි මේ අපේ දරුවෙක් නැති වුණොත් අපිට දුකයි නේ. අපේ අම්මා තාත්තා නැති වුණොත් අපිට දුකයි. අපේ ගෙවල් දොරවල් විනාශ වුණොත් අපිට දුකයි. එතකොට දුකට හේතුව විදියට ලෝකයා දකින්න ඔන්න ඔය වගේ කරුණු. එක්කෝ පංචකාම සම්පත් තමන් ප්‍රාර්ථනා කරන දේවල් තමන්ට නොලැබීම, එහෙම නැත්නම් තමන් සන්තකයේ පවතින දේවල් තමන්ට නැතිවීම, අහිමි වීම. නමුත් බුදුහාමුදුරුවෝ දේශනා කළේ ඒ කිසිවක් නිසා නෙවෙයි පුද්ගලයා දුකට පත්වන්නේ. ඒවා දුක නෙමෙයි කොටින්ම කිව්වොත්. ඒවා මොනවද? දුකට කියන තවත් නම් ටිකක් විතරයි. දුකට හේතුව නෙමෙයි. දුකට හේතුව අපි පටලගෙන ඉන්නවා මේ දුකමයි කියලා. දුකට හේතුව දුකමයි කියලා අපි හිතාගෙන ඉන්නවා. ඒ කියන්නේ ඒකනේ දැන් දුකට අයිති දේවල්නේ පංචකාම සම්පත් කියලා කියන්නේ. පංචකාම ගුණය කියලා කියන්නේ දුකට අයිති දේවල්. දැන් අපි ගත්තොත් ගෙවල් දොරවල් ඉඩකඩම් අපි උදාහරණ විදිහට ගත්තොත් ඔන්න රහතන් වහන්සේ කෙනෙක් ඉන්නවා කියමුකෝ. දැන් රහතන් වහන්සේ කියන්නේ. සියල්ල කෙරෙහි තිබෙන මේ සියලු තණ්හාවන් ප්‍රහාණය කරපු කෙනෙක් නේ. දැන් උන්වහන්සේගෙත් අම්මා තාත්තා ඉන්නවනේ නේ. අම්මා තාත්තා රහත් වුණත් අම්මා තාත්තා කෙනෙක් ඉන්නවනේ නේ. එතකොට ඒ අම්මා හරි තාත්තා හරි හදිසියෙ මොනවා හරි වෙලා මේ මැරුණොත් රහතන් වහන්සේ අඬනවද? දැන් අපි සාමාන්‍ය අපි නම් අඬනවා, වැළපෙනවා, කනගාටු වෙනවා නේ, පපුවේ අත් ගහ ගන්නවා, නම් ගොත් කියවනවා. ඉතින් ඒ විදිහට ශෝක කරනවානේ. මේ අපේ අම්මා තාත්තා නැති වුණාම. ඒක දැන් රහතන් වහන්සේ ඇයි උන්වහන්සේ ඒ විදිහට අඬන්නේ වැළපෙන්නේ නැත්තේ? දැන් එහෙමනම් දුකට හේතුව වුණා නම් අම්මා හරි තාත්තා හරි එයාගේ මරණය, ඒක නම් හේතුව. දුකට හේතුව ඒක නම් ඒ අවස්ථාවේ ඒ මොහොතේ හේතුව වුණේ ඒක නම් පුද්ගලයාව දුකට පත් කරන්න, අඬන්න, වැළපෙන්න. එහෙමනම් මේ රහතන් වහන්සේටත් අඬන්න වෙනවනේ නේ. රහතන් වහන්සේටත් ඒ හේතුවම තමයි ඒක එහෙනම්. ඒක අමුතු ධර්මතාවයක් වෙන්නේ නෑ නේ. එතකොට රහතන් වහන්සේ නොඅඬන්නත් පෘථග්ජන පුද්ගලයා අඬන්නත් මොකද්ද එතන තිබෙන ධර්මතාවය? ඔව්. රහතන් වහන්සේ තණ්හාව ප්‍රහාණය කරලා දෙනවා. පෘථග්ජන කෙනා තුළ තණ්හාව තවම තියෙනවා. එතකොට එහෙමනම් දුකට හේතුව මොකද්ද? තණ්හාව. නැතුව අම්මා තාත්තා නැති වෙච්ච එක නෙමෙයි. දරුවා නැති වෙච්ච එක නෙමෙයි. සුනාමියක් ඇවිල්ලා ගෙවල් කුණාටුවක් ඇවිල්ලා ගම් වතුරක් ඇවිල්ලා ගෙයි විනාශ වෙච්ච එක නෙමෙයි දුකට හේතුව. නේ සාමාන්‍ය පෘථග්ජන ලෝකේ හිතන්නේ ඒවනේ දුකට හේතුව කියලා නේ. රස්සාව නැති වෙච්ච එක නේ. එතකොට ඒක නෙමෙයි දුකට හේතුව. දැන් රහතන් වහන්සේටත් අපි කියනවා උන්වහන්සේටත් පන්සලක් මොකක් හරි තියෙනවා කියලා කුටියක් අඩුම තරමේ කුටියක් හරි මිනිස්සු හදලා පූජා කරලා තියෙනවා. එතකොට උන්වහන්සේ ඉන්න අතර පිණ්ඩපාත ගියපු වෙලාවක හරි මේ සුළි සුළඟක් ඇවිල්ලා අර කුටිය විනාශ වෙනවා. උන්වහන්සේ දුක් වෙනවද ඒකට? අඬන්නේ වැළපෙන්නේ දුක් වෙන්නේ නෑ. දැන් අපේ ගෙයක් දොරක් වුණොත් එහෙම අපේ ගෙයක් දොරක් කඩාගෙන ගියොත් එහෙමනේ සුළි කුණාටුවක් ඇවිල්ලා ගම් වතුරක් ඇවිල්ලා අපි වැළපෙනවනේ දුක් වෙනවා. එතකොට එහෙමනම් දුකට සැබෑම හේතුව තමයි තණ්හාව කියලා කියන්නේ. අන්න ඒක තමයි අපි තේරුම් අරගෙන නැත්තේ පෘථග්ජන ලෝකයා. ඉතින් ඒ නිසා තමයි අර වගේ මේ අපි කියන්නේ මේ උච්ඡේදවාදය කියන එක ලෝකෙ බිහි වෙලා තියෙන්නේ. කාලා බීලා විනෝද වෙලා අද සතුටින් ඉන්න ඕන කියලා වගේ අදහසක්. නමුත් ඒක කවදාවත් එහෙම සම්පූර්ණ කරගන්න පුළුවන් ඉලක්කයක් නෙමෙයි. ඉතින් එහෙමනම් දැන් අපි දැන් කතා කරගෙන ආවේ මොකද්ද? මේ උච්ඡේද මේ මොකද්ද විභව තණ්හාව කියන එකනේ. විභව තණ්හාව කියලා කිව්වේ දැන් අර දීපු උත්තරේ හරි. මේ ඒ තමයි උච්ඡේද දෘෂ්ටිය කියන එක. එහෙම නැතුව මේ උපතක් නැති කරන්න තියෙන කැමැත්ත නෙමෙයි. නූපදින්න තියෙන කැමැත්ත නෙමෙයි. ඒක හඳුන්වන්නේ වෙනත් නමකින්. නිවන තියෙන කැමැත්ත නේ ඒක. නිවන් දකින්න තියෙන කැමැත්ත නේ. යලි නූපදින්න තියෙන කැමැත්තක් තිබෙනවා නම්, උපත නැති කරගන්න, ජාතිය නැති කරගන්න යම් කැමැත්තක් තිබෙනවා නම් ඒක ඇවිල්ලා උච්ඡේද දෘෂ්ටිය නෙමෙයි. ඒක නිරෝධයට තියෙන කැමැත්ත, නිවනට තියෙන කැමැත්ත. ඒක හඳුන්වනවා තවත් විදිහකින් නිරෝධ තණ්හා කියන නමින්. නිරෝධ තණ්හාව. බුදුහාමුදුරුවෝ භාවිතා කරපු වචනයක් නිරෝධ තණ්හා කියන එක. එතකොට එහෙම ගත්තම දැන් සියලු තණ්හාවන් නැති කරන්න ඕන තමයි. හැබැයි නිවන් දකින්න තියෙන කැමැත්ත කියන එකත් නැති කරන්න ඕනද? ඈ? නිරෝධ තණ්හාව කියන එක. ඒක හොඳ දෙයක්ද නරක දෙයක්ද? නිවන ඈ? නිවන තියෙන කරුණ තියා ගන්නවා. මේක වයිබ්‍රේට් වෙනවා. එක් එක වයිබ්‍රේට් වෙනවද මන් දන්නේ මම කතා කරනකොට. සද්ද අඩු කළාම හරියනවනේ. ඔව් මොකද්ද කිව්වේ නෝනා? නිවනට තියෙන තණ්හාව මුල තියාගන්න ඕනේ නිවනට යන තුරු. ඊට පස්සේ අර මේ. මේක මොකද පහුර අතාරිනවා වගේ ඒකත් අතාරලා දාන්න. ඔව්. අතාරින්න මට ඒකොත් නෑ. අත ඇරෙනවනේ. අත ඇරෙනවා. ඔව්. කර තියාගෙන යන්නේ නෑ ඊට පස්සේ. ඒ ගොඩ වුණාට පස්සේ. ඒ වගේ මේ නිරෝධ තණ්හාව කියන එක බුදුහාමුදුරුවෝ ඒක අවශ්‍ය දෙයක් විදිහට තමයි දේශනා කරලා තිබෙන්නේ. මොකද ඒකට බුදුහාමුදුරුවෝ උපමාවකුත් උදාහරණයකුත් දක්වනවා. රාජ දැන් හිඟන්නෙක් ඉන්නවා නේ. හිඟන්නට කවදාවත් අදහසක් හිතේ ඇති වෙන්නේ නැහැලු මම කවද්ද මේ රටේ රජතුමා වෙන්නේ කියලා, රජකම ගන්නේ, ඔටුනු පළඳින්නේ කියලා. එතකොට නමුත් මේ රාජකුමාරයා නම් කල්පනා කරන්න පුළුවන් මම කවද්ද මේ රටේ රජකම ලබන්නේ, ඔටුනු පළඳින්නේ කියලා. අන්න ඒ වගේ බුදුහාමුදුරුවෝ කියනවා මේ සාමාන්‍ය පෘථග්ජන මිනිස්සුන්ට හිතෙන්නේ නෑලු අනේ මම කවද්ද නිවන් දකින්නේ කියලා. අනේ මම කවද්ද නිවන් දකින්නේ කියලා ධර්මය නොදන්න අශෘතවත් පෘථග්ජනයාට සිතක් ඇති වෙන්නේ නෑ. නමුත් ආර්ය ශ්‍රාවකයාට ධර්මයේ හැසිරෙන කෙනාට හැමතිස්සෙම අරමුණක් තිබෙනවා, ප්‍රාර්ථනාවක් තිබෙනවා, අධිෂ්ඨානයක් තිබෙනවා. මම කවද්ද මේ කෙලෙස් වලින් නිදහස් වෙන්නේ? මම කවද්ද මාර්ගඵලය ලබන්නේ, නිවන් දකින්නේ කියන මෙන්න මේ ප්‍රාර්ථනාව තිබෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ කියන එක හොඳ දෙයක්, ඒක අවශ්‍ය දෙයක්. එතකොට සියලු තණ්හාවන් ප්‍රහාණය කරන්න කිව්වට නිරෝධ තණ්හාව කියන එක ප්‍රහාණය කරන්න කියලා බුදුහාමුදුරුවෝ කියලා නැත්තේ අන්න ඒ නිසයි. මොකද ඒක ඕන. ඒ තණ්හාව මුල් කරගෙනම තමයි සියලුම තණ්හා දුරු කරගන්න තියෙන්නේ. තණ්හාව උදව් කරගෙන තණ්හාව නැති කරන්න ක්‍රමයක් තමයි බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ. මොන තණ්හාවද? ඒ තමයි නිරෝධ තණ්හාව. නිවනට තියෙන කැමැත්ත. කැමැත්ත කියන්නේ ඡන්දය කියන එක නේ. දැන් ඔය කියන්නේ ඡන්ද, චිත්ත, විරිය, විමර්ශා. සතර ඉර්ධිපාදනේ. ඡන්දය තියෙන්න ඕන. ඡන්දය කියන එක අපි ගත්තොත් මේ කෙනෙක් කියන්න පුළුවන් මේ ඒක මේ නරක දෙයක් විදියට නේ, තණ්හාවට අයිති මේ ස්වභාවයක් විදියට. නමුත් බුදුහාමුදුරුවෝ කියන්නේ කුසලයට තියෙන ඡන්දය. අර අපි තව විදියකට කිව්වනම් නිවනට තියෙන ඡන්දය, ඒක වැඩි දියුණු කරගත යුතු එකක්. ඊර්ධිපාද මොනවද කරන්න ඕනේ? වැඩි දියුණු කරගන්න ඕන, පුහුණු කරන්න ඕන දේවල්. ඉතින් ඒ නිසා මෙතනදී විභව තණ්හා කියනකොට අර නිවනට තිබෙන්නා වූ කැමැත්ත හරි, එහෙම නැත්නම් නූපදින්න තිබෙන කැමැත්ත, මේ උපතක් නැති කරගන්න තියෙන කැමැත්ත නෙමෙයි විභව තණ්හාව කියලා කියන්නේ. තනිකරම අර උච්ඡේද දෘෂ්ටියට. උච්ඡේද දෘෂ්ටිය කියන්නේ මේ උපතක් පිළිබඳ විශ්වාස නොකරන එකට. දිව්‍ය ලෝකයක්, අපායක්, කර්මඵල මේ කිසිවක් නොඅදහන විශ්වාස නොකරන, අපි කියන්නේ නියත මිථ්‍යා දෘෂ්ටික කියලානේ. අන්න ඒ විදිහේ භෞතිකවාදීන් කියලා කියන්නේ. භෞතිකවාදීන් කියලා මේ සියල්ලම භෞතිකයට යටත් කරලා කතා කරන අය ඉන්නේ නේ. මේකෙන් පස්සේ ඉවරයි කියලා මරණයෙන් පස්සේ සියල්ල අවසන්ය කියලා කතා කරන ඒ දෘෂ්ටිය තුල බැසගත්තොත් වෙන්නේ. ඒකේ තියෙන මේ අර විභව තණ්හාවේ තිබෙන උච්චතම අවස්ථාව තමයි ඒක. උච්ඡේද දෘෂ්ටිය කියන එක. නමුත් අපි හැම කෙනෙක් තුළමත් ඕක අනුසය වශයෙන් තියෙනවා. අනුසය වශයෙන් මේ විභව තණ්හාව කියන එක රහත් නොවෙච්ච, මේ කියන්නේ විභව තණ්හාව කියන එක හැබැයි ප්‍රහාණය වෙනව කොතනදීද? මොන අවස්ථාවේදීද? අපි විභව තණ්හාව ගැන උච්ඡේද දෘෂ්ටිය කියලාම ගමුකෝ. උච්ඡේද දෘෂ්ටිය නැති වෙනව කොතනදීද? කොයි අවස්ථාවේද? සෝතාපන්න වෙනකොට. සක්කාය දිට්ඨිය නැති වෙනවත් එක්කම මේ කියන විභව තණ්හාව කියන එක ප්‍රහාණය වෙනවා. ඒ එහෙම ගත්තොත් කාම තණ්හාව කියන එක ප්‍රහාණය වෙනවා අනාගාමී වෙනකොට, භව තණ්හාව කියන එක ප්‍රහාණය වෙන්නේ රහත් වෙනකොට. විභව තණ්හාව සෝතාපන්න වෙනකොට නැති වෙනවා. කාම තණ්හාව අනාගාමී වෙනකොට ප්‍රහාණය වෙනවා.. ඊළඟට විභව තණ්හාව, මේ භව තණ්හාව කියන එක රහත් භාවයට පත් වෙනකොට තමයි ප්‍රහාණය වෙන්නේ. දැන් එතකොට ඒක තමයි එක අර්ථකථනයක් මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන එකට. තවත් බෙදා දැක්වීමකුත් තිබෙනවා ඔකට. කාම තණ්හාව කියලා කියන්නේ අරකමයි. කාමයන් පිළිබඳව තිබෙන්නා වූ කැමැත්ත. භව තණ්හාව කියන එක බෙදලා තිබෙනවා මේ භව තණ්හා සහ විභව තණ්හා. භව තණ්හාව කියන එක සඳහන් කරලා තිබෙනවා රූප ලෝකයේ උපදින්න තිබෙන කැමැත්ත කියලා. රූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදින්න තියෙන කැමැත්ත තමයි භව තණ්හාව කියලා කියන්නේ. විභව තණ්හාව කියලා කියනවා අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උත්පත්ති ලබන්න තිබෙන්නා වූ කැමැත්ත. එහෙමත් මේක සමහර පොත්වල අර්ථකථනය කරලා තිබෙනවා. ඉතින් ඒ නිසා ඒකට ඒකාන්ත පිළිතුරක් අපිට ලබා ගන්න පුළුවන් කමක් නැහැ. මොකද සූත්‍ර දේශනාවල ඕක බෙදලා නැහැ. ඔయిత වඩා විස්තර කරලා නැහැ. ඉතින් ඒ නිසා අපිට ඒක අටුවාවල පිහිට අරගෙන තමයි මේ කාරණාව නිරවුල් කරගන්න තිබෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මෙන්න මේ ත්‍රිවිධාකාර තෘෂ්ණාව තමයි සක්කාය සමුදය කියලා කියන්නේ. සක්කාය සමුදය. අපි මේ සූත්‍ර දේශනාව දිග දේශනාවක් අපි ඊළඟ සතියේ ඉතුරු ටික අවසන් කරනවා. අපි මේ සක්කාය කියන එක විතරක් අද සාකච්ඡා කරලා. එතකොට සක්කාය මේ කිව්වා අපි පංච උපාදානස්කන්ධයට. සක්කාය සමුදය කියලා කිව්වා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන තුනට. එහෙම නැත්නම් කෙටියෙන් කිව්වොත් තණ්හාව. ඊළඟට විමසන්නේ සක්කාය නිරෝධෝ. සක්කාය නිරෝධෝති අය්‍යෝ උච්චති කතමෝනකෝ අය්‍යේ සක්කාය නිරෝධෝත්තෝ භගවතාති. දැන් කවුරු අතරද මේ සංවාදය යන්නේ? විශාක උපාසකතුමයි ධම්මදින්න රහත් මෙනෙය. කවුද ප්‍රශ්න අහන්නේ? විශාක උපාසකතුමා. එතකොට ධම්මදින්න රහත් මෙනෙය තමයි පිළිතුරු දෙන්නේ. එතකොට විශාක උපාසකතුමා අහනවා ආර්යාවෙනි සක්කාය නිරෝධය, සක්කාය නිරෝධය කියලා කියනවා. මොකද්ද මේ සක්කාය නිරෝධය කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ? එතකොට සක්කාය නිරෝධය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළේ තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ චාගෝ පටිනිස්සග්ගෝ මුත්ති අනාලයෝ. ඔන්න ධම්මදින්නා රහත් තෙරණිය විස්තර කරනවා ඒ තණ්හාවගේම, ඒ කියන්නේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ ත්‍රිවිධ තෘෂ්ණාවගේම අශේෂ විරාග නිරෝධ. අශේෂ කියලා කියන්නේ ශේෂයක්වත් නැතුව, ඒ ශේෂයක් නැතුව පොඩ්ඩක්වත් ඉතිරි කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම නිරුද්ධ කරන එක තමයි. චාගෝ කියලා කියන්නේ අතහරින එක. මුත්ති අනාලය කියන්නේ මිදෙන එක, නොඇලෙන එක තමයි මේ සක්කාය නිරෝධය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළේ කියලා. එතකොට මේ කියන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය විදිහට ගත්තොත් මොකද්ද මේ කතා කරන්නේ? මොන ආර්ය සත්‍ය ගැනද? දුක්ඛ නිරෝධාරය සත්‍ය ගැන. තෘෂ්ණාවගේ නිරෝධය තමයි නිවන කියලා කියන්නේ නේ. තණ්හක්ඛයෝ නිරෝධෝ. තෘෂ්ණාව නැති කරන එකටම තමයි නිවන කියලා කියන්නේ. නිවන කියලා අමුතු දෙයක් නෑ. නිවන කියලා එකක් පනවන්න පුළුවන් එකක්, දකින්න පුළුවන් එකක්. අපි නිවන් දකිනවා කිව්වට මේ ඇස් දෙකෙන් දකින්න පුළුවන් එකක් නෑ නේ නිවන කියලා. හටගන්න දෙයක් නෙමෙයි නිවන කියලා කියන්නේ. හටගන්න දෙයක් නම් මොකද්ද වෙන්නේ? හටගන්න හැම දෙයකම නැතිවීමකුත් තියෙන්න ඕනනේ. යම් කිසි දෙයක් හටගත්ත නම් මේ ලෝකයේ ඒවා අයිති වෙන්නේ සංකතනේ. සංකත හටගත්ත දේවල් වලට කියන්නේ සංකත කියලා. නිවන කියන එක මොකද්ද? අසංකතයක්. අසංකත කීයක් තියෙනවද? අසංකත කීයක් තියෙනවද? ඈ? නිවන පමණයි අසංකත එකට තියෙන්නේ. සමහරු කියනවා මේ ආකාශය අසංකතයි කියලා. ආකාශ ධාතුව මේක කවදාත් වෙනස් වෙන්නේ නැහැ කියලා. හැමදාම. ඒ විදිහටම පවතින එක. නමුත් ආකාශය කියන එකත් වෙනස් වෙනවා. කොහොමද වෙනස් වෙන්නේ? අපි ආකාශයෙන් තව මොන හරි දෙයක් ගෙනත් කිව්වොත් නේ, ඒ ආකාශය වෙනස් වෙනවනේ එතන. ඉතින් ඒක ඒ මේ නිවන පමණයි අසංඛත ඒකට තියෙන්නේ. ඒ කියන්නේ ආකාශය කියන දේ පනවන්න පුළුවන් දෙයක් නේ, තියෙන දෙයක් නේ. නිවන කියන දේ එහෙම නෙමෙයි. නිවන කියන දේ මේ ඒක මේ අර කියන තණ්හාවගේම නිරුද්ධ වීමට කියන නමක්. සියලු තෘෂ්ණාවන්ගේ ප්‍රහාණය හඳුන්වන්නා වූ නම තමයි නිවන කියලා කියන්නේ, විමුක්තිය කියලා කියන්නේ. තේරුණාද? මේ එතකොට ඒකේ හැඩ වශයෙන්වත් පාට වශයෙන්වත් කිසිම විදියකින් දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් සිතුවිලි නම් චිත්ත චෛතසික ඒවා අපිට හඳුනා ගන්න පුළුවන්, දකින්න පුළුවන් දේවල්. ඒවා හටගෙන නැති වෙන දේවල් නේ. නිවන කියන දේ එහෙම එකකුත් නෑ. හට ගැනීමක් නෑ නිවනේ. හට ගැනීමක් නැති නිසා නිරුද්ධ වීමකුත් නෑ. කොටින්ම කියනවා නම් මේ නිවන කියලා කියන්නේ හරියට උපමා කරන්නෙත් මොකද්ද? පහන දැල්ල නිවී යෑම වගේනේ. නිබ්බන්ති ධීරා යථායම් පදීපෝ. එතකොට පහනේ දැල්ල නිවිල ගියාට පස්සේ ඒ දැල්ල කොහේටද ගියේ කියලා කියන්න පුළුවන්ද? උතුරු දිශාවට ගියාද නැගෙනහිර දිශාවට ගියාද? එහෙම කියන්න බෑ. අන්න ඒ වගේ තමයි නිවන කියන එකත් නිවන කියන ස්වභාවයට පත් වුණාට පස්සේ වෙන්නේ තියෙන අර කෙලෙස් ටික, එහෙම නැත්නම් කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියන මේ තෘෂ්ණාව නිරුද්ධ වීම තමයි එතන සිද්ධ වෙන්නේ. අලුතෙන් යමක් හට ගැනීමක් වෙන්නේ නිවන කියලා දෙයක් උපදින්නේ හටගන්නේ නෑ. නිවන කියලා කියන්නේම අර කෙලෙස් යන්ගේ නිරෝධය, නිරුද්ධ වීම, නැතිවීම. ඒතකොට ඒක පැහැදිලි නේ? මේ හැබැයි නිවන කියලා දෙයක් නැති වුණාට නිරෝධ සමාපත්තිය තියෙනවා. ඊට පස්සේ ආසවක්ෂය ඥානය කියලා දේවල් තියෙනවා. ඒ ඔක්කොම සංඛත දේවල්. සියලු සමාපatti, සියලු ඥාන, සියලු අවබෝධයන්. ඒ කියන්නේ මේ අපි ගත්තොත් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ගත්තත් ඊළඟට අපි කතා කරන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන. සක්කාය නිරෝධ ගාමිනී පටිපදාව කියන්නේ මොකද්ද කියලා අහනවා. විශාක උපාසකතුමා දමදින්නාවන් දෙන පිළිතුර තමයි සක්කාය නිරෝධ ගාමිනී පටිපදාව කියලා කියන්නේ අයමේව අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගය ගත්තත් ඒක සංඛතද අසංඛතද? සංඛතයි. සංඛතයි. ආර්ය අෂ්ටාංගික මාර්ගය හේතුන්ගෙන් හටගත්ත දෙයක්ද නැත්නම්? එහෙමයි. ඔය එක සංඛත. ආර්ය අෂ්ටාංගික මාර්ගය සංඛත. නිවන හැරුණකොට අනිත් හැම දෙයක්ම ලෝකේ තියෙන දේවල් සංඛත දේවල්. එතකොට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ මොකද්ද? අපි ඒක තව විදිහකට කිව්වොත් සීල සමාධි ප්‍රඥා නේ. ආර්ය අෂ්ටාංග මාර්ගයේ තියෙන සීල සමාධි ප්‍රඥා කියන මේ ත්‍රිශික්ෂාව. එතකොට ඒවත් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් එහාට ගියාට පස්සේ නිවනට මෙහා තිබෙන දේවල් තිබෙනවානේ. මේ සම්මා දිට්ඨි, සංකප්ප, වාචා, කම්මන්ත, ආජීව වායාම, සති සමාධි, සම්මා ඥාන, සම්මා විමුක්ති. ඉතින් ඒවත් මේ නිවනින් මෙහා තිබෙන හැම දෙයක්ම ඒ සියල්ලමත් සංඛත දේවල්. අඩුම තරමේ නිරෝධ සමාපත්තිය කියන එක ගත්තත් ඒකත් සංඛතයි. ඒකත් නිවන නෙමෙයි. ඒ කිසිවක් නිවන වෙන්නේ නෑ. ඒ කොහොම අයිති වෙන්නේ මාර්ගයට. එතකොට එහෙමනම් මේ ධම්මදින්න රහත් මෙහෙණින් වහන්සේ විස්තර කරනවා සක්කාය නිරෝධ ගාමිනී පටිපදාව කියලා කියන්නේ මෙන්න මේ කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා. එතකොට අපි දැන් කතා කළා සක්කාය නිරෝධය කියලා කියන්නේ මේ නිවන. එහෙම නැත්නම් තණ්හාව නැති කිරීම කියලා. එතකොට තණ්හාව නැති කරන්න කියලා. මේ අපිට ප්‍රාර්ථනා කළාට අනේ මට නම් තණ්හාව එපා කියලා නැත්තම් තණ්හාව නැති වේවා කියලා එහෙම නැති කරන්න පුළුවන්ද? තණ්හාවට අකමැති වුණයි කියලා තණ්හාව ප්‍රතික්ෂේප කරයි කියලා තණ්හාව දුකට හේතුව කියලා මේ එහෙම නැති කරන්න පුළුවන් කමක් නෑ. නිරෝධයට අපි කැමැති වෙන්න ඕන තමයි. හැබැයි කැමැති වූ පමණින් ඒක අපිට ලැබෙන්නේ නෑ. අන්න ඒකට තමයි බුදුහාමුදුරුවෝ පැනෙව්වේ ප්‍රතිපදාවක් කියලා. මාර්ගයක්. මෙන්න මේ පාරේ යන්න. මෙන්න මේ පාරේ යනකොට ඔබට නිරෝධය මුණ ගැහෙනවා. නිවන් දකින්න පුළුවන්. ඒකට තියෙන එකම එක මාර්ගයයි ඒ තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන එක. ඉතින් ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි අර කියපු සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන මේ ටික මේ අට. ඉතින් අපි අද මේ ධර්ම සාකච්ඡාව ඉවර කරන්න බලාපොරොත්තු වෙන්නේ. ප්‍රශ්න අහන කවුරු හරි ඉන්නවා නම් ගැටලු මොනවා හරි දේශනාව ඇසුරෙන් මේ ඇති වුණා නම් පොඩ්ඩක් අහන්න පුළුවන් කාට හරි. තව පැහැදිලි කරගන්න ඕන මොනවා හරි තියෙනවා නම් අපි කතා කරපු දේවල් වලින්. අපි ඊළඟ වාරෙදිත් මේ සූත්‍ර දේශනාව ඉතුරු ටික සාකච්ඡා කරමු. අපි අද එක පිටුවක් වගේ තමයි අර නිදාන කතාව ගැනත් අපි මේ දිගට කියපු නිසා අද අපිට එක පිටුවක් වගේ තමයි අවසන් කරන්න පුළුවන් වුණේ. අපි මේ සූත්‍ර දේශනාවම ඊළඟ වාරෙදිත් තවත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ සඳහා සහභාගී වෙච්ච අයටයි අනිත් දන්න කියන අයටත් සහභාගී වෙන්න කියන්න පුළුවන්. විශේෂයෙන් පන්සලට එන්න පුළුවන් අය ඉන්නවා නම් ආවොත් ලේසි අපිට සාකච්ඡා කරන්න. ඉස්සරහා කීප දෙනෙක් ඉන්නවා නම් එතකොට ඒක පහසුයි අපිට දේශනාව වඩාත් හොඳින් කරගෙන යන්න. ඒ කොහොම වුණත් මේ අපි ඊළඟ වාරෙදී මේ දේශනාවම තවදුරටත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේදී මේ ධර්ම දේශනාව සවන් දුන්න ධර්ම සාකච්ඡාවට සහ සම්බන්ධ වෙච්ච හැම දෙනාටම අපි දැන් මේ වෙලාවේ පුණ්‍යානුමෝදනා කරනවා. ඊට පළමුවෙන් අපි මේ රැස් කරගත සියලු පින් දෙවියන්ට අනුමෝදන් කරමු. දෙවියෝ සතුට සිතින් මේ පින් අනුමෝදන් වෙලා ඒ දෙවියන්ගේ දිව්‍ය ආශිර්වාද ආදිය වඩා වර්ධනය කරගනු ලබත්වා කියලා සාදු කියලා දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මන් පරන්ති. හොඳයි, ඒ වගේම නමින් මිය පරලොව ගොස් සිටින වර්ග පරම්පරාගත සියලු ඥාතීන්ටත් අපි පින් දෙනවා. ඒ ඥාතීන් මේ පින් අනුමෝදන් වෙලා සසර ජීවිත සැපවත් භාවයටම පත් කරගනු ලබත්වා කියලා සාදු කියලා මියගිය ඥාතීන්ට පින් දෙන්න. ඉදම් මේ ඥාතීනං හෝතු හොන්තු ඥාතයෝ, ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. හොඳ, අවසාන වශයෙන් මේ රැස් කරගත්තා උදාරතර පුණ්‍ය ධර්මයන් මේ පින්වතුන්ට මෙබඳු ධර්ම දේශනා ධර්ම සාකච්ඡා ආදිය සංවිධානය කරන ඒ සඳහා අවවාද අනුශාසනා කරන අපේ ගෞරවනීය ඒ විහාරාධිපති මාකොළ නන්ද ගෞරවනීය ස්වාමීන් වහන්සේ ඇතුළු විහාරවාසී සියලු ස්වාමීන් වහන්සේලාටත්, ඒ වගේම අපේ සමිතියේ ගරු සභාපති කමල් රණවීර මහත්මයා ඇතුළු ඒ නිලධාරී මණ්ඩලය හැම දෙනාටමත්, ඒ වගේම අද මේ සඳහා මේ සහ සම්බන්ධ වෙලා සිටින මේ තරුණ මහත්මයා, ඒ වගේම ඒ ඔන්ලයින් ක්‍රමයට මේ දේශනාවට සාකච්ඡාවට සහ සම්බන්ධ වෙච්ච ඒ සෑම සියලු දෙනාගේම ජීවිතවලටත්, පවුල්වල හැම දෙනාගේම ජීවිතවලටත් මේ පින් හේතු වාසනා වෙලා. ඔබ හැම දෙනාගේම මෙලොව ජීවිත වඩ වඩාත් සැපවත් වේවා, නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනය සැලසේවා. අපල උපද්‍රව කරදර බාධක ලෙඩ දුක් ග්‍රහ දොස් දුරු වේවා. කරන කරනු ලබන රැකී රක්ෂා ආදී කටයුතු, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු දිනෙන් දින දියුණු භාවයට පත් වේවා. දැහැමි සිතුම් පැතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා. සසර ජීවිතත් සුගතිගාමී වේවා. කල්‍යාණ මිත්‍රන්ගේ ආශ්‍රය නිරතුරුවම ලැබේවා. ඊටාම ඉක්මන් භවයකදී සියලු සසර දුක් වලින් අත මිදලා ඒ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණ වැඩ වදාළ පරම ශාන්ත සුන්දර අජරාමර උතුම් නිවනින් සැනසීම පිණිසද මේ පුණ්‍ය ධර්මය හේතු වාසනාම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. ඔහොම වන්දනා කරගෙන ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වණ්ණෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු..